ගොඩාක් කටේ වීඩියෝ එඩිටික් කරනවා. හැබැයි පර්සනල් බ්‍රෑන්ඩින් කියන problem එක nobody is solving. How do you approach it? මොනවගේ දේවල්ද මුලින්ම කරන්න ඕනේ? මොකද්ද strategy එක? වෙනම සයිඩ් එකක් අපි දැක්කම යාගේ අදනේ. ඒ කියන්නේ දැන් මේ පොඩ්කාස්ට් එක මෙයාගේ පිස්සු ගන්න channel එකේ අර මෙයාගේ පිස්සු වැඩවල නෙවුනුත් බලයිතර බලයි අම්මට මූ මාලා ඩයල් යන්නේ කියලා. ලංකාවේ for some reason අපි creative මාර කට්ටිය. ඒ කියන්නේ මම හිතනවා ඒක something to do with our culture, like අපි හුඟක් අපි expose වෙනවනේ එක colors වලට pattern. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ලංකාවේ 95 ජොබ් එකක් කරන මිනිස්සුන්ට වැඩිය මේකේ කාමරය ඇතුලේ ඒ තමන්ගේ පොඩි බිස්නස් එක බිල්ඩ් කරන මේ මල්ලිලා ඒ කියන්නේ හොඳ ආදායමක් මේ අපි දන්නේ දුනාට ඒගොල්ලෝ මේ ලංකාවෙන් ඉඳලා මෙහෙට ජොබ් එක පටන් ගන්න ඇවිල්ලා අර හොටෙල් එකේ අයිසොලේෂන් එකේ ඉන්න අතර ගෝල් එක ඇවිල්ලා කිව්වා අපිට ඔය එපා කියලා. ඔව්. ඉතින් හිටෝස කැන මට ඇත්තරම ඒලා ඇන්ඩු නම කැන මට මං හිතන්නේ ලංකාවේ අපිට පොඩිකාලෙම නැතිවෙන දෙයක් තමා තමන්ට තමන්ගේ යිඩෙන්ටිට එකක් හදාගන්නවා කෙනෙක බොද ඒ opportunity එක he really valued that opportunity because probably nobody gave him that opportunity, right? And he did the best. Now he's one of our top editors. අම්ම ඇවිල්ලා කියනවා අනේ පුතේ අපේ ගමෙත් හිටිය ඔය වීඩියෝ කරන එකේ ඌට වැලේ වැල් නැහැ. ඉස්සර නම් ලොකු කැමරාගෙන මෙහෙම නෙන්නේ අර මේවල් ආගෙන වෙඩි. Alright, ඉතින් thumbnail එක බලලාපු හැමෝම ආදරෙන් පිළිගන්නවා Triangle episode 119 119 වෙනි episode එකට අපි ගෙනලා තියෙනවා අපේ ලෝක ප්‍රසිද්ධ පිස්සු කන්නා aka Charlie ලෝක ප්‍රසිද්ධ Charlie aka පිස්සු කන්නා no pressure no pressure මචං පටක් ගන්න මේ ඉතින් Charlie කියන්නේ කවුද කියලා අමුතෙන් කියලා දෙන්න ඕනේ නැහැ ඕස්ට්‍රේලියාවේ ඇඩ්ලෙඩ් නගරේ මේ අපේ ගෙදර එහා පැත්තේ තමයි ඉන්නේ උනාට මට ගෙදරට යන්න කම්මැලි හින්දා අපි ඔන්ලයින් අද වැඩේ කරන්න තීරණය කළා මේ මාත් එක්ක අපේ Charlie ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්නම් මාත් එක්ක අපේ Triangle podcast එක කරන අනික හොස්ලා දෙන්න මේ පැත්තේ ඉන්නවා නවංග නවසීලන්තයෙන් එකතු වෙන්නේ ඊට පස්සේ අනික් පැත්තෙන් ඉන්නවා Nira කැනඩාවෙන් ඉඳලා එකතු වෙන්නේ හැමෝටම ආයිබෝන් කියනවා මේ ඉතින් මොකද වෙන්නේ මචං මේ සතිය කොහොමද මගේද sorry you don't know who you are talking to me අපි අතර දෙනෙක් ඉන්නවා අපි සතියෙන් පටන් ගන්නවා සතිය හොඳයි work as usual අමම ගෙදර ඉඳන් තමයි ඉතින් වැඩ කරන්නේ ඊට පස්සේ ඊයේ අපි MJ ලා ගෙදර ගියා ගිහලා ලයිට් ගියා ගෙදර ඊට පස්සේ අපි භූතය ගැන කතා කරා පොඩ්ඩක් අමද්දප නෙමෙයි අමද්දප පානය කරා මොනවද මද්‍ය පානය කරා මද්‍යසාර පානය කරා ඊට පස්සේ ගෙදර ආවා 12ට තමයි හැරුණේ අද මගේ බ්‍රේක් එක අපිට ඒ වෙලාවෙම පොඩ්කාස්ට් එකක් දාන්න තිබ්බේ ඒ වෙලාවේ පොඩ්කාස්ට් එකක් තමයි එහෙනම් 119 ඔයගොල්ලෝ කරන්නේ එතනින් ඉවරයි පොඩ්කාස්ට් එක මේ මම කියන්න ගිය මචං ඒ කියන්නේ බෑක් ඒ කියන්නේ අපි අද කන්වර්සේෂන් එකට කෙලින්මම ආවොත් මොකද අපිට අද පොඩි වෙලාවයි තියෙන්නේ අපි හින්දා පොඩ් එකේ කෙලින්ම කන්වර්සේෂන් එකට ආවොත් අපේ අද කන්වර්සේෂන් එක අපි ගොඩක් කතා කරන්න හිතුවා මේ getting out of 9 to 5 කියන කන්සෙප්ට් එක ගැන සහ building your own brand කොහොමද තමන්ගේම දෙයක් පටන් ගන්නෙ සහ කොහොමද අපි අපේ දෙයක් build කරලා කියන්නේ බය නැතුව ජීවිතේ ඉස්සරහට මුණ දෙන්න කියන එක ගැන කතා කරන්න තමයි අපි ප්‍රධාන වශයෙන්ම මේකට චලිව එකතු කරගන්න. හිතමු මොකද අපි ගොඩක් දවස් ඉඳලා මේ පොඩ්කාස්ට් ටයිටල් එක මම නිරා නවංග කතා කරමු කියලා ඉඳලා අපි හිතුවා ඒ උනාට නෑ. අපි මේ එපිසෝඩ් එකේ මේ ටයිටල් එක කතා කරන්න පර්ෆෙක්ට් ගෙස්ට්ව ගෙන්නමු කියලා අපි හිතුවා. මොකද මේ අපි චලී දන්නේ නැති සහ මේ අහන්න අලුතෙන් ඇවිල්ලා ඉන්න හරි කවුරු හරි දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් අපි අඳුනලා දුන්නොත් මම Naveen MJ the storyteller ඔස්ට්‍රේලියාව ඇඩ්ලෙඩ් නගරේ ඉන්නේ. මම IT project manager කෙනෙක් විදිහට වැඩ කරන්නේ 9 to 5. හැබැයි පහෙන් පස්සේ අපි පොඩ්කාස්ට් දෙකක් කරනවා. YouTube channel එකක් කරනවා. ඊට පස්සේ මගේත් පොඩි side එකේ පොඩි business එකක් තියෙනවා. ඒ වගේ අපි ගොඩක් හසල් කල්චර් එකේ ඉන්න සෙට් එකක් අපේ මුළු Triangle podcast එක සහ community එකම ගත්තා. ඊට පස්සේ අපේ Nira ගත්තොත්
නිරත් 9 කල්ච ගෙන මිනි නිරාගෙන නවංග කියම නවංග ගැන කියන්න නවංග කියන්නෙත් ඔස්ට්‍රේලිය වෙනේ නවසීලන්තේ ස්ටඩන් කෙනෙක් විදිහට ඇවිල්ලා ඊට පස්සේ දැන් තමන්ගේම බිස්නස් එකක් බිල්ඩ් කරලා බිස්නස් එක throughout දැන් ජීවත් වෙලා ඒකේ විවිධ හැල හැප්පීම් ඉස්සරහට යන කෙනෙක් ඊට පස්සේ නිරා ගැනත් අපි අඳුනලා දෙමු නවංග නිරත් එකකවන්ටිං ෆයිනන්සිම් පැත්තෙන් දැන් තමන්ගේම ඒකත් 9 to 5 ජොබ් ගන්න මේ නේ නිරා ඔයාම කිව්වොත් හොඳයි වගේ ඒකත් 9 ජොබ් යන්නෙමේ ඉතින් ඒ වගේම මගේ පොඩි බිස්නස් එකක් තියෙනවා ඒකත් මේ දවස්වල බිල්ඩ් කරන්න යන ගමන් ඉන්නේ ඒකත් සර්විස් සම්බන්ධ එකක් ගොඩක්ම රියල් ස්ටේට් සම්බන්ධ ඒකත් ගොඩක් විට නෙක්ස්ට් මන්ත් වගේ වෙද්දී පටන් ගන්න බලන් ඉන්නවා ඉතින් ඒක නිසා එක්සයිටිං කාලයක් ඉතින් ඒකයි අපිට මෙයාගෙන් ගොඩක් විස්තර ඒ කියන්නේ එයත් අපේ චාලිත් බිස්නස් එකක් පටන් අරගෙන මුල් අවදී ඉන්නේ ඒක නිසා අපිට යාගෙන් ගොඩක් දේවල් ගන්න පුළුවන් කියලා හිතනවාද අනිවාර්යෙන් චාලිට තියෙනවා නේද චාලි ඔයාට අපි තුන් දෙනාට තියෙනවා අපි තුන් දෙනාගේම බිස්නස් වලින් අපි බිස්නස් කරලා ගත්ත එක්ස්පීරියන්ස් එක අපිම හොයාගත්ත දේවල් බට් ඔයා ගොඩක් එක්ස්පෝස් වෙලා තියෙනවා තවත් ලොකු මිලියනර්ස්ලත් එක්ක ඉතින් අපිට පුළුවන් අපිටත් පොඩි දෙයක් ඔයාගෙන් දැනගන්න සහ අපේ අසන්නන්ටත් දැනගන්න මං අහන්න කැමති චාලි ඔයාගෙන් පළවෙනි මේක අපි නිකන් ඉන්ටර්විව් එකක් විදිහට නෙමෙයි නිකන් ඔයාට හිතන දේවල් කියන්න මගේ පළවෙනිම ඔයාගෙන් අහන්න කැමති දේ තමයි ඔයාගේ නිකන් හිතන්නකෝ දැන් ඔයා ස්ටුඩන්ට් ලයිෆ් එකේ හිටියා ස්ටුඩන්ට් ලයිෆ් එකේ ඔයාලා තිබුණා ස්ටුඩන්ට් ලයිෆ් එකේ ඉන්න කාලේ ලොකුම ස්ට්‍රගල් එක තමයි වීසා ස්ට්‍රගල් එක. ඔය වීසා ස්ට්‍රගල් එකේ ඉඳලා එතකොට වීසා එකේ ඉන්නවා කියන්නේ අපි වර්ක් කරනවා කාට හරි කාගේ හරි මොකෙක්ගේ හරි වැඩක් කරනවා 9 to 5 එයාගේ ඩ්‍රීම්ස් වලට තමයි අපි වැඩ කරන්නේ. එහෙම ඉඳලා කොයි තැනදිද සාමාන්‍යයෙන් අපි දැන් මේ හාන ස්ටුඩන්ට් කෙනෙක් මල්ලි කෙනෙක් නංගි කෙනෙක් කොයි තැනදිද මයින්ඩ් සෙට් එක හදාගන්න ඕනේ ඔයා හිතන විදියට no that's enough enough working for someone else I should do something my own කියලා ඒක මෙහෙමයි that's a good question හැබැයි මට මගේ පැත්තෙන් කතා කරොත් I can only speak from my personal experience මම මුලින් ඉඳලම මට ආසාව තිබුණේ මගේම දෙයක් කරන්න මට කවදාවත් මට හරිම අමාරුයි කාගේ හරි යටතේ වැඩ කරන්න that's because මට හැමදෙස්සම මොකක් හරි එක්ක කම්පැනි එකකට ගිහලා වැඩ කරොත් මට හුඟක් අයිඩියාස් තියෙනවා මට ඒ අයිඩියාස් ඉම්ප්ලිමන්ට් කරගන්න බැරි වුණොත් මට එක්සිකියුට් කරන්න බැරි වුණොත් මම මාරු විදිහට ෆ්‍රස්ට්‍රේට් වෙනවා මට පේනවා මේ මෙතන ඉෂුස් තියෙනවා මෙතන විසඳන්න පුළුවන් මේක විසඳන්න පුළුවන් එකේ මට අයිඩියාස් එනකොට ඒවා මට දීලා ඒවා විසඳන්න ඕනේ එතකොට හුඟක් මම ඒක මුලින්ම එක්ස්පීරියන්ස් කරේ මම ලංකාවේදී වැඩ කරා වෙබ් ඩිසයින් කම්පැනි එකකට. ඒ වෙබ් ඩිසයින් කම්පැනි එකේ කස්ටමර්ස්ලා ඔක්කොම අම්බානකට කම්ප්ලේන් කරනවා ඒගොල්ලන්ගේ සර්විස් එක ගැන. ඉතින් මම කරේ මම කස්ටමර්ස්ලා හැමෝටම ඊමේල් එකක් ඇව්වා මොනවද ඔයගොල්ලන්ට තියෙන ඉෂුස් මට ඔක්කොම ටික කියන්න අපි මුලින් ඔක්කොම ටික එකතු කරලා අපි ඒක විසඳගමු කියලා. හරිද? ඒක ඊමේල් එක ඇව්වම CEO මට ඔෆිස් එකට කතා කරලා මාව ෆයර් කරා. ඊට පස්සේ කම්පියුටර් පිස්සුදෝයි කස්ටමර්ස් අර ඊමේල් එකවන්න අපි මේ කියන්නේ ඒගොල්ලෝ එන කම්ප්ලේන්ට් අනුව ඒවා විසඳ තමයි ගිහිල්ලා තියෙන්නේ මම හැමෝටම කස්ටමර්ස්ට ඊමේල් එකවම ඉෂුස් 10ක් විතර ආවා I was wrong to do that I was only an intern ඉතින් මට ඒ කාලෙම තේරුණා I can't work for somebody else මට ideas තියෙනවා I have to implement them කියලා ඉතින් ඔස්ට්‍රේලියාවට දැන් ඔයාගේ specific question එක when you come to Australia visa struggles නේ මම ඔස්ට්‍රේලියාවට එනකොටම I came to study master in media and communications and that had no pathway for PR මම දැනගෙන හිටියා I didn't want to get permanent residency or මෙහෙ ඔස්ට්‍රේලියාවේ ඉන්න බලාගෙන මෙන්න මේ ආවේ මට හිතුනේ ලංකාවේ මට එක්ස්පෝෂර් එක මදි මට මගේ ස්කිල් එකට හම්බෙන ගාන මදි මට ක්ලයන්ට්ස්ලාට තේරෙන්නේ නැහැ මොකද්ද මේකේ තියෙන වටිනාකම වීඩියෝස් වල තියෙන වටිනාකම ඒනකොට මට හිතුණා ඔස්ට්‍රේලියා හරි US හරි වෙන රටවල් වල මේකේ වටිනාකම ඒගොල්ලන්ට දැනටම තේරෙනවා ඒගොල්ලෝ හුඟක් ඉස්සරහින් ඉන්නේ ඉකොනොමි එකෙන් ඉතින් මට හිතුණා දැන් මේ ඔස්ට්‍රේලියාවට ආවොත් මට ඔපචුනිටි එක වැඩි වෙයි කියලා ඉතින් මම ආපු ගමන් මම පළවෙනි දවසේම කරේ මම ලංකාවේ වෙඩින් වීඩියෝස් කර හිටියා මම මේ වෙඩින් වීඩියෝස් ටික මාර ගොඩක් දේවල් කරලා නේ ලංකාවේ. ඔව් මට වෙඩින් වීඩියෝ බිස්නස් ඒ කියන්නේ වීඩියෝ බිස්නස් එකක් තිබුණා මට ලංකාවේ ඉමේජිනේෂන් කියලා. නයිස්. ඒක මම මුලින්ම පටන් ගත්තේ පාටි වීඩියෝස් ඒ කියන්නේ
ඉස්සර ලංකාව EDM පාටිස් තිබුණ හුඟක් ඔය ඒවයි ආෆ්ට මූවිස් කරන්න මම තමයි මුලින්ම පටන් ගත්තේ ඒ වීඩියෝස් කළ ඉට පස වෙඩිං වීඩියෝස් වලට ගියා ඉට පස ම ඇක්සස් ඉංජිනීරිං එක ගොලන්ගේ කැලන්ඩ එක හම අවුද්ධ ගොලන් කැලන්ඩ එක කරනවා වීඩියෝග්‍රෆිය ගොලන්ගේ බිස්නස එකට තව එම්ස් හේමාස් ඒ ගොලගේ කෝපරේට් වීඩියෝ සුඟක් ඉමජිනේෂන් එක තුරු හරා තම කරේ ති මම ඔස්ට්‍රේලියාවට ආපු හැටිය මට කෝපරේට් සයිඩ් එකට එක්ස්පෝසෙන් අමාරු හින්දා මුලින්ම මට හිතුනා වෙඩිං සයිඩ් එකට එක්ස්පෝසුනත් ලේසි කියලා ම මුලින්ම ආපු දවසෙන් පලවිනි දවසෙන් ම කර ගම්ට්‍රේක ඇඩ්ඩක් දැම්ම ම වෙඩිං විඩියෝස් කරනවා කියලා ඊට පස්සේ මම ඔක්කොම ලංකාවේ වීඩියෝස් ටික මම දැම්ම පෝර්ට්ෆෝලියෝ එක හැටියට ඊට පස්සේ ඔයාලට එතකොට කැමරා එකක් ඒ ටිකක් තිබුණා නෑ කැමරා එක මුකුත්ම තිබ්බේ නෑ මම බෑග් එකේ ඇඳුම් ටික විතරයි අරන් ආවේ ඒට මම ඇඩ් එක මුලින් දැම්මා ඇඩ් එක ආවට දැම්මට පස්සේ මොකක් හරි කරගන්න පුළුවන් කියලා මම හිතුවේ very nice ඔව් ඊට පස්සේ ඇඩ් එක දැම්මම මම $1000කට දැම්මේ එක්කෙනෙක් මට ක්ලයින්ට් කෙනෙක් කතා කරලා පුළුවන් ද වෙඩින් වීඩියෝ එකක් කරන්න ඒගොල්ලන්ගේ එහෙම කියලා කතා කරා ඊට පස්සේ තමයි මම කැමරා එකක් හොයාගත්තේ මගේ යාළුවෙක්ගෙන් ගිහිල්ලා ඒ වෙඩින් වීඩියෝ එක කරලා ඒ 1000න් ඊට පස්සේ මම ඇඩ් එකක් රන් කරා වෙඩින් වීඩියෝස් වලට ඊට පස්සේ first 2 months මම යුනිවර්සිටි යන ගමන් I made $30,000 with wedding videos මම wedding videos ම කරලා පළවෙනි ආපු මාස දෙකේම ඊට පස්සේ then I spent it all on getting toys China වලින් මම dog toys pet toys ගෙනල්ලා ඒව ටික ඔක්කොම විකුණ ගන්න බැරුව I lost all of that money like I tried so many things ඒ ඔයා ඒක මාරයි ඔයා ඒක හසල් මෙන්ටැලිටි නේ හසල් මෙන්ටැලිටි හසල් නෑ ඔයා ඒ කිව් එකත් මාරු මම මේ ළඟදි දවසක නිකන් ඉන්න ගමන් මේ Google එකෙන් බැලුවා ලෝකෙ මොනවද වැඩියම සෙල් වෙන්නේ කියලා ඒවා කැටගරි වලින් උඩම තියෙන දෙකක් තමයි dog toys උයි kids toys උයි ඔව් ඒක සුපිරි බිස්නස් එකක් කරගන්න පුළුවන් ඔව් මේ මම I'll come back to that අපිට කතා කරන්න පුළුවන් විතර මේවා ගැන but to answer your questions කොතනදද switch වෙන්න ඕනේ කියන එක මම හිතන්නේ it has to come from ඔයාගෙන්ම එන්න ඕනේ පැෂන් එක මට මොකක්ද ඔයාගේ ජීවිතේ ඕනේ ඔයාගේ පර්පස් එක මොකක්ද කියන එක තමන් මුලින්ම දැනගන්න ඕනේ ඒක ඩිපෙන්ඩ් වෙන්න නරකයි වීසා එක මත හරි කොහොමද ඔයා මෙහෙ ජීවත් වෙන එක හරි ඒක ගැන ඩිපෙන්ඩ් වෙන්නේ නැතුව මොකද්ද ජීවිතේ අල්ටිමේට් ඔයාගේ ගෝල් එක මොකද්ද කියන එක මත තමයි ඒක ඩිපෙන්ඩ් වෙන්න ඕනේ දැන් වුණත් දැන් ඔස්ට්‍රේලියාවේ දැන් නවීන් දන්නවා ඇති හුඟක් they are rejecting a lot of student visas right ඒ මොකද ඇත්තටම ස්කිල් එක තියෙන කට්ටියව ස්කිල් එක නැති කට්ටියව ඒගොල්ලෝ ආපහු යවනවා දැන් මේගොල්ලන්ට ඕන ස්කිල් ෆුල් අයව විතරයි මේගොල්ලන්ට තියාගන්න ඕනේ වෙන ඕනම රටකත් එහෙම කැනඩාත් එහෙම තමයිනේ කැනඩාත් එහෙම තමයි ගොඩක් ඒ කියන්නේ හරි අමාරු කරලා තියෙන සිස්ටම් එක ඔක්කොම exactly because ඒගොල්ලන්ට තියාගන්න ඕනේ ඇත්තටම මේ පැෂන් එක තියෙන ඇත්තටම ස්කිල් එක තියෙන කට්ටිය විතරයි ඒගොල්ලෝ තියාගන්න ඕනේ ඉතින් මොන රටක හිටියත් ඔයාට ඒ පර්පස් එක තියෙනවා නම් මට මෙන්න මේක තමයි කරන්න ඕනේ කියලා ඒක මොන රටකට වුණත් ඔයාට ගිහිල්ලා කරන්න පුළුවන් මං හිතන්නේ මට ඉතින් දැන් වා කිව් එකෙන් මට තේරෙන දේ තමයි දැන් අපි ගොඩක් රට හිතන්නේ මම කැමරාවක් අරගෙන ඉවරලා බිස්නස් එකට බහිනවා කියලානේ දැන් මෙයා මට චාලිගෙන් පේන්නේ නෑ මම අරක දාලා ඉවරලා ඊට පස්සේ බලනවා බිස්නස් එක ආවට පස්සේ බලනවා කොහොමද ඒක කරන්න කියලා අපි කියන්නේ අපි සමහරලාට ඔළුවේ තියාගන්න මං කාර් එකක් ගන්නකම් මේක කරන්නේ නෑ ගියක් ගන්නකම් මේක කරන්නේ නෑ මේක කරන එහෙම අර එහෙම එකක් එහෙම නැතුව අර වතුරට බහින්න නැතුව පීනන්න බෑ වගේ ඒ කියන්නේ ඔව් අනිවාර්යෙන් බහලා බලන්න ඕනේ තමයි පීනන්න පුළුවන් ඉන්නේ අනිවාර්යෙන් ඒ කියන්නේ shoot before aim කියලා මම දන්නේ නැහැ ඔයගොල්ලෝ අහලා තියෙනවද කියලා මේ ගොඩක් අය කියනවා මේ කියන්නේ දැන් අපි දැන් ඒක හොඳ උදාහරණ චලිගෙන් අපිට ආවේ දැන් එයා හිතුවන හරි මම වෙඩින් ෆොටෝග්‍රැෆි කරනවා ඔස්ට්‍රේලියාවට ගිහිල්ලා හරි මම දැන් කැමරාවක් ගන්නවා කොහොමද කැමරාවක් ගන්න ඊට පස්සේ වෙනවා සල්ලි හම්බ කරන හැටි සල්ලි හම්බ කරන්නේ මෙහෙමයි කියලා තව එකක් කරනවා අර ඊට වඩා කෙලින්ම මම වෙඩින් වීඩියෝස් කරනවා කියලා දැම්මම like you have no option දැන් බිස්නස් එකක උනත් කොහොමද චාලිට කෝල් එකක් දීලා අර හැමෝම මචං මේ වීඩියෝ එකක් කරන්න පුළුවන්ද මේ ක්ලයන්ට් කෙනෙක් කතා කරන්නේ චාලි යනවා ඔයා ගාව කැමරා එකක් තියෙනවා ඒ වගේ සිටුේෂන් ඒ කියන්නේ මම මේ Diary of a CEO කියන පොතේ ඕක මේ කියලා තියෙනවා මචං එයා සමහර දේවල් ක්ලයින්ට්ස්ලා අහනවලු මේක කරන්න පුළුවන්ද කියලා එයා yes I can of course we can කියලා කියනවලු but he has no freaking clue ඒ කොහොමද ඒක කරන්නේ කියලා එයා මොකද කරන්නේ එයා ඌ කියලා ඔක්කොම අරගෙන ඊට පස්සේ එයා ඒකට ප්‍රිපෙයාර් වෙනවා එයා හොයා ගන්නවා ඒ වැඩේ හොඳටම කරන්න පුද්ගලයෙක් හොයාගෙන ඒක මැනේජ් කරනවා ඒක මම හිතන්නේ ගන්න පුළුවන් ලොකු පොයින්ට් එකක් මේ
young entrepreneurs absolutely ඒක ඇත්තටම කියන්නේ වෙන්දෙන් ෆෙලසි කියලා එකට කියන්නේ ඒ කියන්නේ අපිට බිස්නස් සයිඩ් එකේ ඔක ඔබ්වියස් වුණාට හුඟක් අපිට ඔයගලන්ට normal day to day life හම්බෙන කට්ටියකිනුත් අපිට ඔක හැමතිස්සෙම අහන්න ලැබෙනවා හිතන්නකෝ යාළුවෙක් හම්බුනොත් එහම මම මැරතන් එක දුවනවා පොඩ්ඩක් ඇඟ අඩු වුණාට පස්සේ ඇඟ අඩු වෙන්න මැරතන් එක දුවන්න ඕනේ නේ that's the when fallacy basically අපි හැමතිස්සෙම ඒක ස්විච් කරගෙන මට වුණත් ඒක තියෙනවා මට වුණත් හිතන අපි කවදාරි ගයක් ගත්තම බල්ලෙක් ගමු බල්ලෙක් කරගෙන ගයක් ගන්න පුළුවන් ඕන අඩ උඹ එක මටනේ කිව්වේ නෑ because අපේ goals සුගක් කරි interlapping so when this happen I'll do that exactly, when then I don't think that's a great example but still example ado cool so that's how I progress චලීගේ මම ඇතරම කැමති චලි අලුතෙන් පටන් ගත්ත YouTube channel එක මේ ඕගොල්ලෝ මම හිතන්නේ හැම කෙනෙක්ම බලනවා ඇති බලලා නැත්නම් අනිවාර්යයෙන්ම ගිහිල්ලා බලන්න චලිගේ අලුත් YouTube channel එක ඒක ඉංග්‍රීසි වලින් යන්නේ so added benefit English knowledge එක වැඩි දියුණු කරගන්න පුළුවන් ඒකේ මේ ගොඩක් ඒ කියන්නේ චලිගේ පරණ ඔය EDM business එක EDM after movies කරන business එක වැරදිච්ච හැටි ඒ කාලේ කරපු mistakes මේ හැම දෙයක්ම ගොඩක් ලස්සන්ට ඒ කියන්නේ යාගේ ස්ටෝරි එක යාගේ ජර්නි එක යා බිල්ඩ් අප් කරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් කාට හරි දැන් in depth ඒ ස්ටෝරීස් ඒ මොකද්ද ඇත්තටම කිව්ව කතාව මොන වගේ ප්‍රශ්න වලටද චලි ඒ කාලේ මුහුණ දුන්නේ කියලා දැනගන්න ඕන නම් එයාගේ channel එකේ වීඩියෝස් ටික ඔක්කොම ටික බලාගෙන ඉන්න ලොකු මං හිතන්නේ මේ අයිඩියා එකක් ගන්න පුළුවන්. මාත් මාර ආසයි මේ දවස් ටිකේ දාගෙන යන මේ ෂෝට්ස් වලට එහෙම මාර ආසයි. thank you very much. ඔයා අන්තිමට කරපු අර මේ ඉන්ටර්විව් එක වගේ වාගේ මෙන්ටෝත් එක කරපු ඒකත් අපි අහුවා ඒකත් ඒකේ මාරම කියන්නේ knowledge එකක් ගන්න පුළුවන්. ඇත්තටම මේ අලුතෙන් බිස්නස් එකක් සර්විස් සයිඩ් එකේ බිස්නස් එකක් පටන් ගන්න ඉන්න ඕනම එක්කෙනෙක්ට ඉතින් මේ මම ඒක සම්බන්ධවත් වගේ ප්‍රශ්නයක් අහන්න හිටියේ දැන් when සර්විස් සෙක්ටර් එකේ බිස්නස් එකක් පටන් ගන්නකොට අර මුලින්ම ක්ලයන්ට්ස් හොයාගන්න දැන් ඔයාගේ ඒක තමයි මේන් ගෝල් එක. මම දන්න මේ දවස්වල නිකන් ක්ලයන්ට්ස් ලාගේ තමන්ගේ පෝර්ට්ෆෝලියෝ එක වැඩි කරගන්න එක. කොහොමද ෆස්ට් ස්ටෙප් එක ගන්න මමත් ඉස්සරහට එහෙම රියල් එස්ටේට් සයිඩ් එකක් පටන් ගන්න ඉන්න. මොකද ඒක සර්විස් සයිඩ් එකනේ අපිට ප්‍රොඩක්ට් එකක් මොකක් හරි එකක් ග්‍රැෆික් ඩිසයින් එකක් දාලා ලස්සන ප්‍රොඩක්ට් එකක් ඩිසයින් කරලා මේව ගන්න පුළුවන්. සර්විස් සයිඩ් එකේ ඒක අර වා මේ දවස්වල යන්නේ word of mouth කියලා කිව්වා. right කොහොමද වාගේ කියන්නේ පළවෙනි ස්ටෙප් එක සහ මේ දවස්වල ගන්න අප්‍රෝච් එක ඒකට? I was lucky මොකද මම සෞත් ඔස්ට්‍රේලියා ආවේ ඩේවි ෆොගට කියලා කෙනෙක් එක්ක යාගේ පර්සනල් බ්‍රෑන්ඩ් එක බිල්ඩ් කරන්න තමයි මම ආවේ. so මම දැන් ඒජන්සි එක හදලා තියෙන්නේ for personal brand building and he was my first client. and එයාගේ true හුඟක් Australian entrepreneurs ලට මාව connect වුණා. ඒගොල්ලෝ තමයි දැනට මගේ clients. so I didn't have to like do a lot of promotions so ads එහෙම මට run කරන්න ඕනේ නැහැ. හැබැයි කවුරු හරි දැන් ඔයාට වගේ මුලින්ම ඒ කියන්නේ nobody knows who you are, nobody knows what you can offer. හැබැයි ඔයාට expertise එකක් තියෙනවා නම් ඒක මං හිතන්නේ හොඳම විදිය තමයි there are two avenues you can do organic content හදන්න පුළුවන් නැත්නම් paid හදන්න පුළුවන්. හැබැයි first approach එක මං හිතන්නේ වෙන්න ඕනේ organic. ඔයාට පර්සනල් බ්‍රෑන්ඩ් එකක් ඔයාට හදලා ඒක තමයි දැනට තියෙන හොඳම way to promote yourself. organic channel එකක් හදලා ඔයාට share කරන්න පුළුවන් ඔයාගේ knowledge එක. මෙන්න මේක තමයි දැන් හිතන්නකෝ did you say real estate? real estate මේක තමයි කැනඩවල දැනට යන සබබ් එක මේක තමයි හොඳම සබබ් එක මෙන්න මේ පැත්ත තමයි ඉන්වෙස්ට් කරන්න ඕනේ මෙන්න මේ වගේ ප්‍රොපර්ටිස් තමයි ඔයගොල්ලෝ මුලින්ම හෝම් බයර් කෙනෙක් හැටියට මෙන්න මේ වගේ ඒව තමයි ඔයගොල්ලෝ බලන්න ඕනේ කියලා ඔයාට කන්ටෙන්ට් හදන්න පුළුවන්. හිතන්නකෝ ඒක කන්ටෙන්ට් එක ඔගේ first content gets 1000 views, second එක 2000, හැබැයි third එක goes 15000 views. you can pick that one ඔයාට ඒක ad එකක් හැටියට run කරන්න පුළුවන්. මොකද ඒ වීඩියෝ එක already has social proof මේක වැඩ කරනවා කියලා වීඩියෝ එක හැමෝම බලනවා කියලා. ඒක ඔයාට ආයිත් ඒක වෙනම ඇඩ් එකකට රන් කරන්න ඕනෙත් නැහැ. ඔයාට Facebook ad dashboard එකෙන් ඔයාට ගිහිලා select කරන්න පුළුවන් existing post එකක් boost කරන්න. boost කරන්න. okay. and I think in Canada TikTok ads උත් මම හිතන්නේ වැඩ කරනවා. ඔස්ට්‍රේලියාවේ TikTok ads තාම නැහැ. Canada you can run TikTok ads, you can run Google ads. ඒ ads වලින් conversion එක ඔයාට ඇත්තටම බලන්න පුළුවන් හරියටම මොන conversion එකක්ද ඔයාට set වෙන්නේ කියලා. කියන්නේ when you put $1 from the top
you would get $2 back කියන එක ඔයාට measure කරන්න පුළුවන්. Organic it's a lot of hit and miss, but organic වලත් you can track, okay, if I මම post කරොත් videos 7ක් සතියකට මට clients ලා දෙන්නෙක් එනවා. ඒ වගේ ඔයාට KPIs හදලා benchmark හදලා you can keep track. එහෙම තමයි I think you should approach it. Now I'm also like building that right now. මට හිතනවා දැන් මේ ඉස්සර කාලේ දැන් ඔය දැන් පහුගිය ටිකේම අපි දැක්කේ සාමාන්‍ය රියල් එස්ටේට් ඒජන්ට්ස්ලා ගිහිල්ලා ගෙවල් පෙන්නනවා, ලොකු ගෙවල් පොඩි ගෙවල් එහෙම පෙන්නනවා. මම දැක්ක මේ අලුත් ට්‍රෙන්ඩ් එකක් වගේ එකක්. ඒ රියල් එස්ටේට් ඒජන්ට් කෙනෙක් නෙමෙයි අර ගෙවල් වලට ගිහලා ඉන්ස්පෙක්ෂන් කරන්නේ. මිනිහා ෆ්ලෝස් තමයි පෙන්වන්නේ ගෙවල් වල. මේකේ අඟල් ගෙච්චරක් ඇදයි මේක ඉන්ස්පෙක්ටර් මේක මෙච්චරයි මේක මෙච්චරයි බලාගෙන යන්න හිතනවා අඩේ. ඒ කියන්නේ අපි දන්නෙත් නෑ මෙහෙම දේවල් තියෙනවා කියලා ගෙවල් බලද්දී. එයා බලන දේවල් මෙහෙම ඇටයක් තියලා බලනවා මේ සාලේ මැද්දාවේ රෝල් වෙලා යන්නේ කොයි පැත්තටද කියලා. That's so interesting, right? මාර ඉන්ට්‍රස්ටිං. ඔව් ඒ වගේ අර කවුරුත් කරන්නේ නැති සයිඩ් එකකින් අර මාකටිං හොයාගන්නත් පුළුවන් නම් ඒකත් සුපර් ඉතින්. අනිවාර්යෙන්. That's one approach. Another approach could be ඔයාට පුළුවන් competitors ලා මොනවද කරන්න කියලා බලලා Facebook ad library එකට ගිහිල්ලා ඔයාට search කරලා බලන්න පුළුවන් ඔයාගේ ඉන්න closest competitor එකේ යා මොනවද run කරන ads කියලා. ඊට පස්සේ ad library එකේ යටටම ගියාම you would find the ad that has been working for him the most. මොකද ඒ යටටම තියෙන්නේ යා හුඟක්ම කල් run කරපු ad එක. ඒක තමයි යාගේ best ad එක. So you can take that and you can copy that to it. Yeah, exactly. මට මේ දැන් අපි කරන සෙෂන් එකේ ගොඩක් දේවල් කතා කරා මේ බිස්නස් සම්බන්ධ දේවල් හැමදේම. මට දැන් මේ පොඩි කුතුහලේ දනවන ප්‍රශ්නයක් තියෙනවා. ඒ තමයි මචං අපි දැන් දන්නවා ලංකාවේ සල්ලිකාරයෝ ඉන්නවා, සල්ලි තියෙන මිලියනර්ස්ලා. බට් මචං දැන් උඹ ඩේ ටු ඩේ ලයිෆ් එක ගත කරන්නේ වීකෙන්ඩ්ස් එහෙම ගත කරනවා, නිවාඩු ගත කරනවා, like real millionaires. එහෙම නැත්නම් ඇත්තම මේ සල්ලිකාරයෝ කියලා කියන අපි ඔස්ට්‍රේලියාවෙන් කොහොමද මචං උන්ගේ ලයිෆ් ස්ටයිල් එක? දැන් අපි ඇත්තටම අපි දැකලා තියෙනවා අපේ clients ලා ඉන්නවා එහෙම තමයි. බට් දැන් ඔයා ඒ කියන්නේ client කෙනෙක් විදිහට වඩා ඔයයි ඩේවිගේ ලොකු ෆ්‍රෙන්ඩ්ෂිප් එකක් තියෙනවා. ඒක හරහා ඔයා තව මිලියනර්ස් ලව අඳුරගත්තා එක ස්ටේට්ස් වල ඉන්න. කොහොමද එයාලගේ ලයිෆ් ස්ටයිල් එක සහ ඒගොල්ලෝ කොහොමද සාමාන්‍ය ලෝකෙ දිහා බලන්නේ සහ ඒගොල්ලන්ගේ මෙන්ටලිටි එක පොයින්ට් ඔෆ් view එක ගැන අපිට අයිඩියා එකක් දෙන්න. ඒගොල්ලෝ වැඩ ඒ කියන්නේ ඇත්තටම කියනවා නම් ඩේවි is only 27 years old. දැන් ළඟදී මිනිහා ගත්තා ලොකු ෆාම් හවුස් එකක් for 4.3 million මේ සවුත් ඔස්ට්‍රේලියාව වල. එයාගේ ගෙදර ඒ ෆාම් හවුස් එකේ එයා යන්නේ සාලෙටයි එයාගේ බෙඩ්රූම් එකටයි ඔෆිස් රූම් එකටයි විතරයි. ඉතිරි ඒවා ටික ඌ තාම දැකලවත් නැහැ. like some places මං ගියාම දැන් අපි පොඩ්ඩක් වටේ යනවා searching for places to film. අපි යනකොට I didn't know there was a thing here කියලා ඌට දැකලා නැහැ ඊට කලින්. That's because like එයාට ඒක නෙමේ ඉන්ට්‍රෙස්ට් උගේ his drive is working හැමදෙස්සම වැඩ කරන එක තමයි උගේ drive එක. හැබැයි අපි ගිහිල්ලා හම්බුණා සයිමන් බියර්ඩ් කියලා එයා තමයි කල්චර් කිංස් කියලා බ්‍රෑන්ඩ් එක ඕනර්. ගොඩක් ප්‍රසිද්ධ කල්චර් කිංස් එයා එක්සිට් වුණා කල්චර් කිංස් වලින් while keeping majority stake, I think, for 600 million recently, I think about two years ago. He has pretty much just given up on everything. Then he's spending time with his family. යාගේ ළමයි එක්ක. මොකද එයා කියනවා එයා මුලින්ම business එක build කරනකොට එයාට එයාගේ ළමයි එක්ක ඉන්න හම්බුන්නේ නැහැ. කාලය ගත කරන්න හම්බුන්නේ නැහැ. so එයා දැන් හුඟක් කරන්නේ ළමයි එක්ක කාලය ගත කරලා ආතල් එකේ ඉන්න තමයි මිනිහට ඕනේ. අපි ඉතින් එයාගේ ගෙදර ගියාමත් එයාට හුඟක් එක toys තියෙනවා. ඒ අර fly boards අරම ඒවා. ඉතින් එයාට අර පොඩි එකෙක් වගේ අපි මේක ගිහලා try කරමු මේක ගිහලා try කරමු කිය අපි අරන් යනවා එක තැන් වලට. මිනිහා කියන්නේ මේක ටයිම් එක පාස් කරලා ඉවරයි යාගේ. යාගේ ලිමිට් එක ඉවරයි. එහෙම ඉන්න අයත් ඉන්නවා. ඒ කියන්නේ දැන් මෙහෙත් ඉන්න සල්ලිකාරයෝ ඉන්න තාම තරුණයි. සල්ලි තියනවා. උන්ට එක ගානකට ආවට පස්සේ උන්ට ඇති. ඉතින් එහාට කරන්නේ උන් අර මේ ජෙට් ස්කී ගන්නවා, බෝට් ගන්නවා, ට්‍රක් ගන්නවා අරගෙන ෆුල් ආතල් එකේ ඉන්න අර. සමහර අයට තියෙනවා කියන විදිහට මේ 40 රිටයර්මන්ට් සීන් එක වගේ. අනිවාර්යෙන්. හැබැයි අර දැන් සයිමන් බියර්ඩ්ත් එයා
එයාගේ දැන් තියෙන එක තමයි යාට වෙන්ච කැපිටල් එක හදන්න ඕනේ ෆන්ඩයක් හදන්න ඕන එක බිස්නසල්ට යාගේ ෆන්ස් දාලා තව ග්‍රෝ කරන්න මහිතන්න ඒගලොන්ට දැන් තියෙන එකනේ ආතල් එක සල්ලි නෙමේ සල්ලි වලින් කරන්න ලිමිට්ටයකුත් තියෙනවානේ තවම මොනා කරන්නද ඒගලොට තියෙන ආතල් එක දැන් අර ග්‍රෝත් එක තමයි ඩෝපමීන් හිට කරන්න එකගලන්ගේ ග්‍රෝත් මොක්කර ග්‍රෝ කරන්න පුළුවන්න්න ඩෝපමීන් රිලිස්සනවා ඒ වගේ ලෙවල්ල එක තමයි දැන්ගන්නේ නැත ඇතරම සල්ලිවලින් කරන්න දෙයක් එකගලන්ට දැන් හිතුර වෙලා නැහැ ඉතින්න ඩේවිටත් එහෙම තමයි ඩේවී සමල්ලාට කියන ඉතින් අර සමල්ලාට යට හිතනවා කියලා දැන් තාම අවුර්දුසි අතයි දැන් අව් ඩොල මිලියන 500ක් හොයලා දැන් තව මොනවාදයාගේ පර්පස් එක කියලා යට සමල්ලාට හිතනවා කියලා තොට ඇතරම ජීවිතය පාවෙනනි තව මොනව කරන්න ඔවු එතකොට ඉතින් බනත්දාම කරගෙන එතකට කවුරට හෙවොත් ඔයාගේ මොකක්ද හිතෙනවාද ඔයාගේ ගෝල් එක වගේ මොකද අල්ටිමේට් ඇඟ ඇතුලේ තියෙන කැසිල්ල මොකක්ද ඇරතිය ඔව මට තියෙන කැසිල්ල තමයි මම මුලින්ම පටන්ගත්දී මගේ ක්‍රේටිව් ජර්නය එක මම හෙව්වා හුඟක් funds to start my own business and හුඟක් මට හම්බුන් නැහැ ලංකාවෙත් මම හෙව්වා ඔස්ට්‍රේලියාවටමත් මම හෙව්වා ඔස්ට්‍රේලියාවටම හුඟක් දේව ග්‍රාන්ස් හුඟක් තිබුණා හැබැයි ග්‍රාන්සල තිබුණා ක්‍රයිටීරිය එකක either you have to be a citizen in Australia or you have to have hit some kind of threshold with your income or whatever මට තියෙන කැසිල්ල තමයි මට හදන්න ඕනේ ෆන්ඩ් එකක් ලෝකඉන්න ඕනම ක්‍රියේටව් කෙනෙක්ට ඇක්සස් කරන්න පුළුවන් ඒගොලන්ගේ ක්‍රියේටව් බිස්නස් එකක් පටන් ගන්න මට ඒ ඔපචනිටික තිබුණ නැහැ මම පටන් ගද්දි මම ඒ කාලෙම හිතුව මේ වගේ ඔපචනිටික තිබුණනම් ෂෝක් කියලා මම හිතන එකත් තමයි engineers doctors all these professional people they make life possible but artists make life bearable and I think that it just coexists right so I really want to contribute to the artist side of things because I'm an artist මට පොඩි ඩ්‍රීම් එකක් තියෙනවා දැන් මේ චලි දන්නේ නැත්තම් මගේ බිස්නස් එක ඒ ඔබ බිස්නස් එක පොඩ අපි පොඩක් ඒක ගැන කියලාම ගමු මම පොඩ්කාස්ට් එක කියලා නැහැ මම නිවසීලන් ආවට පස්සේ මේ මං ආවේ IT ඉගෙන ගන්න software hardware engineering network engineering ඒ ටික සයිඩ් එකට ඇවිල්ලා මට ජොබ් එකක් හම්බුණා මෙහි තියෙනවා මේ ටෙක් කම්පැනි එකක් ඒකේ ඒක ටෙක් කම්පැනි තියෙනවා බ්‍රාන්චස් 37ක් ඒ කාලේ එතකොට අපි කරනවා ෆෝන් repairs laptop repairs PlayStation game console ඒවා මේ ඔක්කොම repairs ඒ ගමම්ම සයිඩ් එකෙන් අපි විකුණන accessories ෆෝන් කවර්ස් ලැප්ටොප් කවර්ස් අනම් මනං එකමිකි නොකි හැමදේම ඉතින් ඒ කාලේ එතකොට කා හෝල්ඩර්ස් වයර්ලස් චාර්ජර්ස් පවර් බැංක්ස් හැමදේම තියෙනවා මම ඕකට තමයි ඉස්සෙල්ලා වැඩ කරේ part time ස්ටුඩන්ට් කාලේ ඊට පස්සේ වැඩ කළා ඒකෙම ෆුල් ටයිම් වුණා ඊට පස්සේ මට බ්‍රාන්ච් 3ක් හැන්ඩල් කරන්න දුන්න බ්‍රාන්ච් මැනේජර් කෙනෙක් විදියට ඔහොම වර්ක් වීසා හදාගත්තා ඒගොල්ලන්ගෙම ඊට පස්සේ ඔහොම ගිහිල්ලා අන්තිමට at some point මට PR එකක් හම්බුණා ඒ කම්පැනියෙම ඊට පස්සේ මං හිතුවා නෑ දැන් මම මුන්ට වැඩ කරා ඇති මම මේක පණ දාගෙන කියන්නේ මං ඒ කාලෙත් දවස් 6ම වැඩ එතකොට වයිෆ් ඇවිල්ලා හිටියෙත් නෑ නිව්සීලන්ඩ් මං දවස් 6ම වැඩ යනවා ඉතින් ගෙදර හිටියත් මට මතක් වෙන්නේ කඩේට යන්න එතන ගිහිල්ලා ඒ ෂොප් ස්ටෝර්ස් බලන්න ඉතින් ඊට පස්සේ තමයි මං හිතාගත්තේ නෑ මගේ මේ ෆුල් එෆර්ට් එක දාන්න ඕනේ මගේ දෙයකට කියලා මං ඊට පස්සේ නිව්සීලන්ඩ් අපේ බොස්ටම ගිහිල්ලා ගැලීම කතා කරලකෝ ඔයාගේ එක බ්‍රාන්ච් එකක් මට දෙන්න ෆ්‍රැන්චයිසි එකක් විදියට මං ඒ ඔයා කියන පැත්තට ගිහිල්ලා ඔය තියෙන බ්‍රාන්ච් එක මම බලා ගන්නවා කියලා ඊට පස්සේ මිනිහා කිව්වා මට ඔෆර්ස් කීපයක් දුන්නා එතකොට මට ගන්න පුළුවන් ඔෆර් එක උන බ්‍රාන්ච් එක මං අරගත්තා ඒ තමයි මං දැන් ඉන්න පළාත තරනාකි ආවට පස්සේ මම fell in love with the mountain and the ඇන්කර් කන්ද තියෙන්නේ ඇන්කර් කන්ද තියෙන්නේ මෙහෙ ඒක දැක්කම මං හිතාගත්තා නෑ මම වෙන කොහෙවත් යන්නේ නෑ මෙහෙ තමයි ඉන්නේ කියලා ඊට පස්සේ මෙහෙට ඇවිල්ලා දැන් මං ඒ ෆ්‍රැන්චයිසි එක කරන් ගියා අවුරුදු 3මාරක් කරන් යද්දී ආයෙ මට හිතුණා මිනිස්සු දැන් අවුරුදු 3ක් මාරක් ඉද්දි මම මේක මේ අර ඔයගොල්ලන්ගේ ඇඩ්ලෙට් වගේ පොඩි සිටි එකක් මේක අර මෙල්බර්න් ඔක්ලන්ඩ් අපේ හේ වගේ එකක් නෙමෙයි මට හිතුණා මිනිස්සු එන්නේ මාව හොයාගෙන මගේ සර්විස් එක හොයාගෙන එතකොට ගොඩක් අය දැන් අවුරුදු 3ක් යද්දි මගේ හොඳ ලෝයල් ෆෑන් බේස් එකක් මං හදාගෙන ඉන්න මෙහෙ දැන් වෙන කොහෙටවත් යන්නේ නැහැ මිනිස්සු මං ගාට තමයි එන්නේ මෙහෙ තියෙන ඕගොල්ලන්ගේ වගේ
හාවි නෝමන් තියෙන හාවි නෝමන් ජබ හයිෆයි කියලා තියන නොල් ලීමින් කියලා තියෙන ඒගොල්ල ඔක්කොම අලුත් ෆෝන් එකක් ඒගොල්ල විකුණුවත් සෙල් කරොත් මංගාවර්තන කස්ටමස් ලැවන්න ස්ක්‍රීන් ප්‍රොටෙක්ටර්ස් කවර ගන්න බැට්‍රි චාජ රනමන ඔක්කොට මිති අර ඒ බේසිකමං හදාගෙන තියෙන ඊට පස්ස මට හිතුන නෑ දැම මුන්ට ලෝයල්ටි ෆිය එකක් ගෙවන්න නෑ ෆ්‍රෙන්චයිසයකට මම මේ අයින් කල්ල මගේම බ්‍රෑන්් එකක් පටන් ගන්න කියත මං දැන් කරන මගේ ගම්පෙනෙක් කරන්නේ මගේම ලෝගුව එකක් මගේ බ්‍රෑන්් එකක් කොක්කොම මේවා කරලා දැන් ඒකත් නෙමේ මගේ අල්ටිමේට් ගෝල් එක මට දවසක ඕන මොකක් හරි ඒ කඩේම කඩවල්ටිකින් මට මේ ස්ටෝස්වලම් විකුණන්න පුළුව මගේ ඕන් ප්‍රඩක්් එකක් හද ඉතින් අර ඒකට දැම්ම චාලිගෙනුත් අහන්න නිකම් මොකක් හරි නිකම් මට ආසයි එක්කෝ මගේ අවුරු ඔක්කොම් මගේ ෆුල් එක්ස්පිරියන්ස එක 8.5 මම මේ ඉන්ඩස්ට්‍රීක ඉඳල තියෙන මගේ තියෙන මාර නොලෙජ්ජ එකක් කර මොන ජාතිය ෆෝන් කවරද යන්නේ මොන ජාතිය ලැප්ටොප් කවරද iPad කවරද යන්නේ අර මට මාරම මේ මේ දැන් ගිහිල්ලා ගෙනාවෙත් ඔයාට කියන චාලි මම මාර ඉන්ට්‍රෙස්ටිං මේ මෙන්න මේක මේ අපේ ගෙදර බල්ලෙක් ඉන්නවා ඩොග් ටොයිස් හරිද දැන් මෙයාට මේ ගත්ත ඩොග් ටොයිස් මේ නිව්සීලන්ඩ් වල වෙරි ෆේමස් බ්‍රෑන්ඩ් එකක් මේක මේ චකිට් කියලා කියන්නේ මේ චකිට් බ්‍රෑන්ඩ් එක පට්ට ෆේමස් ඔයා දන්නේ නැති තව එකක් තියෙනවා කොන් කියලා මේ බ්‍රෑන්ඩ් දෙකම ෆේමස් වෙලා තියෙන්නේ කිසිම හේතුවක් හින්දා නෙමෙයි බල්ලොන්ට මේක කොච්චර හැපුවත් හපලා ඉවර කරන්න බෑ ඒ රබර් එක ඉතින් අර ඒ වගේ පුංචි සංකල්පයක් තමයි මුළු මේ බ්‍රෑන්ඩ් එක මේ දැන් මේගොල්ලෝ ඉස්සෙල්ලා බෝල හදන්න පටන් අරන් දැන් බෝල නෙමෙයි ස්ටික් අර වගේවා තියෙනවා නිකන් හතරස් මල් වගේවා තියෙනවා එක එක ඒවා තියෙනවා ඉතින් පට්ට සල්ලියක් හම්බ කරන්නේ දැන් මේ වගේ දෙකින් එතකොට ඔයා මොකද හිතන්නේ දැන් ඒ වගේ අපි කවුරු හරි ඉන්නන entrepreneur කෙනෙක් තමන්ගේ බ්‍රෑන්ඩ් එකක් පටන් ගන්න ඕන කෙනෙක් කොහොමද ඒක තමන්ගේ ප්‍රොඩක්ට් තමන්ගේ ප්‍රොඩක්ට් එකක් ඔයාටත් එහෙම එකක් තියනවාද නිකන් ගෝල් එකක් වගේ දෙයක් තමන්ගේ ක්ලෝතින් ලයින් එකක් ඔයාට තිබුණා ඒක මම ප්‍රශ්නේ අහන්න කැමතියි ඔව් අනිවාර්යෙන් ඒක හොඳ ප්‍රශ්නයක් ඒක ඇත්තටම අප්‍රෝච් කරන විදිය මම හිතන්නේ මම අප්‍රෝච් කරන විදිය වෙනස් මම හැමදෙස්සම හැම එකම අප්‍රෝච් කරන්නේ මොකක් හරි තියෙන ප්‍රොබ්ලම් එකකට සොලියුෂන් එකක් හැටියට තමයි මම අප්‍රෝච් කරන්නේ ප්‍රොඩක්ට් එක වෙනකොට දැන් ඔයා පෙන්නපු ඩොග් ටෝයි එක ඒගොල්ලෝ මුලින්ම බලන්න ඇති මොනවද තියෙනට දැනට තියෙන මාකට් එකේ ඩොග් ටොයිස් අනිත් ඒ ඔක්කොම ඩොග්ස්ලා ඒවා දවස් දෙකින් තුනෙන් විනාශ කරලා දානවා හැබැයි ඒක විනාශ කළා දැම්මත් ඒගොල්ලන්ට රිපීට් පර්චස් වෙනවානේ ප්‍රොඩක්ට් එක විනාශ කළා දැම්මම ආයෙත් තව එකක් ගන්නවා හැබැයි ඒගොල්ලෝ හිතන්නේ නැති ඒකේ බ්‍රෑන්ඩ් ඉමේජ් එක ඩිස්ට්‍රොයි වෙනවා කියලා බල්ලා ඒක විනාශ කරලා දාපු හැටිය බල්ලට කොද්දැන් වා බල්ලට එක බෝලයක් විතරක් අරගෙන තියන් නවතින් නැහැනේ අනිවාරෙන් ඊල තවට ඔය එකක් ගන්නවා යාවට ඔයිස්වලින් නාවන්නන වාට ඕන ඉතින් ඒගොල්ලෝ ඒ ප්‍රොබ්ලම් එක තමයි මතන එතන සෝල්ව් කරලා තියෙන්නේ දැන් වාත් මං හිතන්නේ වා බලනකොට වාගේ සර්විස් පැත්තෙන් laptop covers or phone covers you'll have to solve some sort of problem දැන් හුඟක් මෙහෙ තියෙනවා මට ඇත්තටම නම මතක නැහැ නවීන් සමහරට දන්නවා ඇති දැන් හුඟක් ඔය ෆෝන් හෝල්ඩර්ස් තිබුණානේ ආවා දන්නවා ඇති මේ any grip water box නෑ ඔටෝ බොක්ස් නෙමෙයි ඔයා කියන්නේ අර ග්‍රිප් මොන ග්‍රිප්ද කියලා එකක් ඒ කියන්නේ ඕක ක්ලිප් කරන්න පුළුවන් එනි ග්‍රිප් වෙන්නේ නැති ඔව් ඒක දැන් මම හිතන්නේ හුඟක් කට්ටිය ඔය අලවන එක සෝල්ව් කරන්න හැදුවා ඒනට ඒගොල්ලෝ තමයි හරියටම ඒක සෝල්ව් කරේ ඕන තැනක අලවන්න පුළුවන් විදියට ඒ වගේ you'll have to find a problem දැන් මම personal brand I mean service business මම එතරම් බැලුවේ දැනට ඔස්ට්‍රේලියාවේ there are so many video editing agencies හුඟා කටේ video editing කරනවා හැබැයි personal branding කියන problem එක nobody is solving how do you approach it මොනවගේ දේවල්ද මුලින්ම කරන්න ඕනේ මොකක්ද strategy එක ඒ strategy එක හදන එක තමයි අපේ unique selling point එක වෙලා තියෙන්නේ and when I started my business comfy monkey එක මම ලංකාවේ හදනකොට I didn't මම අලුතෙන් ප්‍රොඩක්ට් එකක් පටන් ගත්තේ නැහැ මම ඒක pretty much I copied the product from Davey මෙහෙ කිව්ව කොහේ හරි පොඩ්කාස්ට් එකනේ yeah so ඔස්ට්‍රේලියාවේ ඒක සෙල් කර හිටියේ and මම town hall meetings වලට join වෙනවා උඩි එකේ just to see how උඩි is doing එතකොට උඩි එකේ ඒගොල්ලෝ predict කරලා තිබුණා ඒ pattern එක relax ඒගොල්ලෝ කියන්නේ ඒකට sleep tea කියලා
ඒ ස්ලීප් ටී පැටර්න් එක ඒගොල්ලෝ ප්‍රෙඩික්ට් කරලා තිබුණා $15 million ඒගොල්ලෝ ඊළඟ මාස 6 ඇතුළත මම ඒක මුලින්ම බලද්දී ටවුන් හෝල් එකේ බලද්දී ඉතින් මම කරේ ඒ පැටර්න් එකම I got somebody to make that pattern in Sri Lanka and I asked Devi මම මේ වාදෙන් ඔස්ට්‍රේලියාව විකුණනවා කවදාලා හරි ලංකාව විකුණන්න හිතාගෙන ඉන්නවද කියලා ඊට never gonna sell in Sri Lanka then I entered the market in Sri Lanka with the pattern so yeah ඩේවිඩ් ඔයාගේ ඩේවිඩ් කරේ එයත් ප්‍රොබ්ලම් එකන්නේ සෝල්ව් කරේ දැන් මෙහි ඉන්න කට්ටිය කෙල්ල කොල්ල අර සීතල කාලයට කරන්නේ අර ලොකු රෙද්දක් අරගෙන සෝෆා එකේ පොරව ගන්න. ඔය වගේම සොෆ්ට් මොනවද ඒකට කියන්නේ? මොකක්ද? Sherpa fleece. ඒක එයා ඇඳුමක් කරා. ඒක එයා තිබ්බ ඒක කොහේ හරි ඔන්ලයින් තිබ්බ එකක් වෙන්නේ නැති. එයා ඒක අරගෙන මෙහෙට ගෙනල්ලා වෙනස් කරලා ඒක අනිත් එක අපේ වයිෆ් එහෙම ගොඩාක් කැමති උඩීස් වලට. එයා ගාව තියෙනවා මං හිතන්නේ උඩීස් 6ක්ද කොහෙද තියෙනවා. එක එක ඩිෆරන්ට් කලර්ස් වලින් තියෙනවා. අර අලුතෙන් මේන මොනවද පාට කාටුන් ලිමිටඩ් ඒවා ගන්නවා. ඔව්. ඒකිනුත් බලන්නකෝ ඉස්සෙල්ලා පටන් ගත්තේ තනි නිල් පාටද කොහෙද? පස්සේ යා ට්‍රෙන්ඩ් එකත් එක්ක කලර්ස් පින්තූර දැන් වයිෆ් මේ ළඟදී මේ කෙලීව ගත්තට පස්සේ අපේ ගෙදර ඉන්න බල්ලා එයා කෝගි එක්කනේ. ඉතින් දැන් මේ හොයන පනදාගෙන කෝගි උඩීස් හොයන. කෝගි උඩී එක තියෙනවා. Kogi Udi is one of the first products. Yeah. කෝගි උඩී එක හොයනවා. ඉතින් අර ඒ වගේ දැන් ඒක ට්‍රෙන්ඩ් එක අනුව ඒකත් ඒගොල්ලන් බලන්න චේන්ජ් කරා යනවා ඉතින්. Yeah, definitely. එයාගේ ඒක approach එක උනේ to sell more hoodies දැන් ඒක එකම pattern එකනේ. ඔක හුඟක් දැන් කවුද hoodies දැන් ඔයාගේ wife ට hoodie 6ක් ගත්තට ඔක මුලින්ම එයා හිතුවම හිතන්නේ නැති කවුරු hoodie එකකට වඩා කවුරුත් ගන්න නැහැ කියලා. හැබැයි එයා ඒක කරේ licensing වලින් තමයි එයා repeat purchase එක create කරේ. Spider-Man, Marvel, Nickelodeon, all of these brands sports side එක පුළුවන්. ඔව් මම හිතන්නේ license එකකට ඒගොල්ලෝ සාමාන්‍යයෙන් ගෙවනවා එක license එකකට ඒ patterns වලට $50,000 විතර ගෙවලා ඒකේ sell කරන ඒවායිනුත් ඒගොල්ලන්ට share එකක් දෙන්න ඕනේ. profit share එකකුත් දෙන්න ඕනේ. ඒ වුණාට ඒක ගැන නෙමෙයි හිතුවේ කොච්චර කට්ටියක් purchase කරනවද සහ ඒක කොච්චර exactly yeah that's the approach. යා මටත් ඔයාගේ දැන් entrepreneur side එකේ පොඩ්ඩක් personal side එකට ආවට පස්සේ අපි වගේ ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ඇවිල්ලා දැන් ඔයාගේ brand එකක් build කරනවා. ඉතින් ඔයා හිතන්නේ ඔයාගේ වටේ ඉන්න ඔයාගේ mentors ලා යාළුවෝ ඒ කියන්නේ අර positive නිකන් ඔයාවත් නිකන් full hustle එකේ ඉන්න එහෙම කට්ටියක් වටේ තියාගන්න සහ එහෙම crowd එකක් maintain කරන්න එක කොච්චර වැදගත්ද? ඒ කියන්නේ ඔයා හිතන්නේ ගොඩක් සමහර කට්ටිය උදේ නැගිට අයියෝ අද නම් බෑ බං කම්මැලි බං අර එහෙම නිකන් නෙගටිව් නැතුව දැන් අපි දැන් නවීන් කිව්වේ ඔයාගේ වටේ ඉන්නවා කියලා මිලියනර්ස්ලා ඉන්නවා. මිලියනර්ස්ලා ඉන්නවා අර ඒ කියන්නේ ඕගොල්ලෝ hang out කරන්නේත් ඒ වගේ කට්ටියක් එක්ක. ඉතින් අර එහෙම මං කියන්නේ අපි මේ හැම ස්ටුඩන්ට්ලාම මිලියනර්ස්ලා hang out කරන එහෙම නෙමෙයි අර මොකක් හරි තමන්ගේ දෙයක් build කරන්න සහ hustle එකේ ඉන්න ඒ සර්කල් එකක් මේන්ටේන් කරන්නේ කොච්චර වැදගත්ද අපි මේ වගේ රටකට ඇවිල්ලා? ඔව් ඒක අනිවාර්යෙන් super important. You become the average of the people that you hang out with. ඒක exactly. ඔව් මම මම COVID කාලේ මම හිටියේ share house එක මෙල්බර්න් වල. ඒ ගෙදර හිටියේ ඉලෙක්ට්‍රීෂියන් කෙනෙකුයි තව යුනිවර්සිටි එකේ වැඩ කරන ඩයල් එකකුයි තව බයෝ කෙමිස් කෙනෙක් ගර්ල් කෙනෙක් ඒ අපි හතර දෙනා තමයි ඒ ගෙදර හිටියේ. ඒගොල්ලෝ හැමෝම 95 කරන කට්ටිය. ඉතින් ඒගොල්ලෝ උදේ නැගිට වෙලාවේ බ්‍රෙක්ෆාස්ට් කරන ගමන් කතා කරන්නේ අපෝ අද නම් වැඩ කරන්න බෑ අද ඒ කාලේ මට ජොබ් එකක් තිබුණේ නැහැ. කියන්නේ basically I got laid off. මට I didn't have anything to do. මම කරේ පිස්සු කරන එක තමයි මම ඒ කාලේ කරේ. So what I practically did was මම උදේට නැගිටලා මම යෝගා කරලා මගේ වැඩ ටික පටන් ගන්නවා. පිස්සු කරන මොකක් හරි වීඩියෝ එකක් ස්ක්‍රිප්ට් එකක් ලියලා මම මොකක් හරි බිස්නස් එකක් හිත බිස්නස් මම 1000ක් විතර පටන් ගත්තා ඒ කාලේ කොවිඩ් කාලේ කරන්න. මොකද මට I couldn't find anything to do. ඉතින් basically it's very important ඔයා කාත් එක්කද hang out කරන්න කියන එක it's very important. So I
ප්‍රක්ටිකලි ස්ටේ මම ඒගොල උදේ සාමාන ගොල හැම සෙටල කිචන එක මොද ඒගොල හැම එක වෙලාටගේ වැඩ පටන් ගන්න ඒගොල කිචන එක ඉන්න වෙලාට ම යන්න මුදේ පාන්ද නැගට නොසාමනට ඇමදිසම නැගටන පහමටතර මම නැගිටලා ඒගොල්ලෝ වැඩට යනකම් මම කිචන එක පැත්ත බලාත යන්න මගේ වැඩටික කරගෙන ඉන්න මොකද මට අයිඩින මෝන්ට හියදම් කම්පලේනිින් ඇන් රෝස්ටින් දෙයා බොසසන් ටෝකන බෝට් 9 ඉතින් දැන් මම මගේ වයිෆ් එක තමයි ජීවත් එන්නේ ඇයි මම දෙන්නම අපි උදේම නැගිටිනවා and I pretty much talk with people ගැන මට mutually දැන් ඔයගොල්ලොත් එක්ක මම podcast එකට I wanted to join this podcast is because I can talk about මේවා ගැන කතා කරන්න පුළුවන් ඒ මේවා ගැන කතා කරන්න බැරි කට්ටියත් එක්ක I can't hang out there's nothing that I can talk about I don't want to talk about my past or remember how we had beers the other day how high we were at that party I don't that doesn't interest me anymore මට දැන් කතා කරන්න ඕනේ කොහොමද මොන වගේ දේවල්ද අපි කරන්න ඕනේ for our self development අපි කොහොමද අපි මේ වගේ එකක් solve කරන්නේ කොහොමද problem එක solve කරන්නේ මොනවද වෙන්නේ ලෝකේ කැනෙ මොනවගේ ප්‍රොඩක්ස් දෙන්නේ ලෝක business is what interests me so that's what I want to talk about ඉතින් naturally දැන් මගේ වටේ ඉන්න කට්ටිය I have surrounded people with like-minded people අනිවාර්යයෙන් ඒකන්නේ ඔයා දැන් ඔයාගේ ඉන්න මෙන්ටර්ස්ලත් එක්ක සමහරලාට ඔයා නිකන් ස්පෙෂලි පොයිමන්ට් එකක් දාලා ගිහිල්ලා විනාඩි පැයක් සතියට කතා කරලාවත් ඒක මාර වටිනවා ඔව් අනිවාර්යෙන් ඔයාගේ දැන් වයිෆ් එක්ක මුළු සතිය දවස් 7ෙම ඉන්නවා බට් ගිහිල්ලා එක දවසක් හරි දෙකක් හරි ගිහිල්ලා සාමාන්‍යයෙන් බිස්නස් ඕන කෙනෙක් එක්ක ගිහිල්ලා කතා කරලා එන එකත් සෑහෙන්න වටිනවා Tamanට මාර අදහස් ටිකක් ගන්න පුළුවන් දැන් මමත් මගේ වටේ එහෙම කියන්නේ ලොකු බිස්නස්මන්ලා නෙමෙයි සාමාන්‍ය රෙස්ටුරන්ට් එකක් තියෙන ඉන්දියන් බෝයි කෙනෙක් තව කෙනෙක් ඉන්නවා මේ මිනිහට තියෙනවා කෙබාබ් ෂොප් එකක් තියෙනවා තවත් බෝයි කෙනෙක් එතකොට ශ්‍රී ලංකන් කට්ටියක් ඉන්නවා ඒගොල්ලන්ට කැෆේස් තියෙනවා මං අර වට වෙලා ඉන්නේ ඒ වගේ කට්ටියත් එක්ක එතකොට ඉබේම අපි කතා කරන්නේ අර කෙල්ලෝ ගැනවත් වල්පාල් ගැනවත් නිකන් අනම්මනම් ගැනවත් නෙමෙයි අපි කතා කරන්නේ what we can do next should we invest money on a property or should we buy a building or should we make a car park අර ඒ වගේ අර අමුතු දේවල් කතා කරන්න ඉස්සර ඉතින් කතා කරා obviously අවුරුදු 16 ඉඳලා 28 29 වෙනකන් කෙල්ලෝ ගැනයි ඩ්‍රග්ස් ගැනයි ඊළඟ මොනවද ගහන්නේ ඒව තමයි කතා කරේ ඊට පස්සේ life goes on right දැන් මම wife එක්ක උනත් අපි දෙන්න උදේ නැගිටලා we do our rituals everything and අපි සාමාන්‍යයෙන් ඇවිදගෙන යන්නේ අපි යන හැමතරම අපිට වාහනයක් නැහැ අපි ජිම් එකට යන ගමන් අපි කතා කර යන්නේ යාගේ බිස්නස් එක ගැන අපි කොහොමද solve කරන්නේ ඒක යාගේ දෙන problems මගේ බිස්නස් එකේ මොනවද වෙන්නේ ඒක කොහොමද solve කරන්නේ අපි ඒකත් පොඩ්ඩක් කියමුකෝ යාගේ බිස්නස් එක ගැන yeah so මගේ wife කරන්නේ move to a කියලා student consultancy agency එකක් she started is about 2 years ago and එයාගේ full approach එක වෙලා තියෙන්නේ organic content එයා content හදලා දානවා Instagram එකේ and then she gets clients අපි හුඟක්ම මුලදී it was really hard to build that business මොකද ලංකාවෙන් තමයි හුඟක්ම inquiries අපිට ආවේ ඊට පස්සේ දැන් මේ ඔස්ට්‍රේලියාවේ rules තද කරනත් එක්කම ලංකාවට හුඟක් ඒ opportunity එක ටික නැති වෙනවා අනිත් එක අපි බැලුවා unit economics of her service එයාට service එක දෙන්න කොච්චර කාලයක් යනවද how many hours does she spend and ඒ එෆර්ට් එකට යාට ගාන හම්බෙනවාද යාට හම්බෙන සල්ලි ටික ඇත්තටම ඇතිද ඒ එෆර්ට් එකට කියලා ඊට පස්සේ then we started shredding little bit of okay this is the clientele that we are after the onshore clients now and we are after this criteria they have to meet this criteria and for them to have a call with the earlier එක free call එකක් ගන්න පුළුවන් දැන් අපි because her hours matter because first of all you have to identify how valuable is your time මොකද ඇත්තටම බලන්න ඕනේ if you have a target like I want to make $1 million
how much of time, how much is my 1 hour worth කියන එක මුලින්ම calculate කරන්න ඕනේ. So we calculated that, and then now she's doing really well, and අපි දැන් paid advertising So වලටත් she's focused on onshore clients. onshore clients solving. දැන් මොකද හුඟක් මෙහෙ මිලියන් ගාණක් ලංකාවේ කට්ටිය ඇවිල්ලා ඉන්නවා. ඒගොල්ලන්ට දැන් pathway එක දැන් කොහොමද ඒගොල්ලෝ ඊළඟට කරන්න ඕනේ මොනවද. And we also focus on being passionate about what you do. That's what we believe in. And we are not crafting them a PR pathway. We are trying to show them like you can do what you want to do, what you like to do, and still get an opportunity in Australia or even in other countries like Canada. ඒක තමයි අපි ෆෝකස් කරන්න යාගේ බිස්නස් එක. යා දැන් මම වුණත් දන්න ගොඩාක් නංගිලා මල්ලිලා ඉන්නවා මෙහෙ ඇවිල්ලා තියෙන්නේ වෙන ඒවා ඉගෙන ගන්න අන්තිමට ඒවට හරියන ජොබ්ස් නෑ. ඊට පස්සේ PRද නෙක්ස්ට් වීසා දානවාද ඉගෙන ගන්නවාද අර අතරමං වෙලා ඉන්න අයට මාර උදව්වක් ඒක අනිවාර්යෙන් වටිනවා. අනිවාර්යෙන්. හැබැයි ඕවර්සීස් ඔෆ්ෂෝ කරනවා නම් මට හිතෙනවා ලංකාවටත් වඩා එයා ෆ්ලයිට් එකක් කරන් ගිහිල්ලා කොහරි ඉන්දියාවේ පොඩි ගමක වුණත් කමන්න පොඩි ඔෆිස් එකක් දැම්ම නම් එහෙම අම්මට සිරි පිටිය කෙනෙක් අනිවාර්යෙන්. ඉන්දියන් ක්ලයින්ට් බේස් එකට ටැප් කරන්න පුළුවන් නම් මචං. මන් දන්නවා මචං ඩෑම් එකක අර හිලක් විද්ද වගේ වැඩි ඕනේ අර පොඩි ගමක ගිහලා චූටි අර 4-7 කඩ ගහලා කොයි එකක් කරේ මචං හරියානා තමයි උඹලා දන්නවද නැහැ හරියානා ඉන්න උන් සවාඩ පිටරට ඉන්නකොට වාර මේ පැෂනෙට් ඒගොල්ලන්ගේ මැප් එක ගහගෙන නම්බර් ප්ලේට් ගහගෙන මම දන්න තරමට මෙහි ඉන්දියන් කොල්ලෝ කෙල්ලෝ එහෙම ඇවිත් තියෙන්නේ. ඒ කියන්නේ උන්ට එන්න ඕනේ කියලා හිතුණා අම්මා තාත්තා අර ලොකු ඉඩම් අර ලොකු කුඹුරු අනම්මනම් සස්සස් කාලා විකුණලා තමයි එන්නේ. ඒ කියන්නේ උන්ට සල්ලි පැත්තෙන් ප්‍රශ්නයක් නැහැ. උන්ට කොහොමරි එන්න ඕනේ. IELTS නැද්ද තියෙදි කියලා අදාළ නැහැ. ඒ වදාල් නැහැ. උන් එනවා එවිලිවෙලා ඉස්ලාම් කරන්නේ මෙහි මස්ටෑන්ග් එකක් හරි මොකක් හරි ඇමරිකන් මසල් කාර් එකක් අරගෙන සද්ද දාගෙන ඩංග උන් කොහෙද උන් පංජාබ් වල තියෙන එක ප්‍රාන්ත පංජාබ් වල තියෙන ඔගේ ස්ට්‍රේට් අවුට් PB12 PB10 එහෙම ගාලා ඊටතර මේක හොඳ වෙලාවට සිංහලේ පොයින්ට් බලන්න නෑ මේක හොඳ වෙලාවට නැත්තම් ඔයගොල්ලන්ට රේසින් මේ මට වගේ තව ප්‍රශ්නයක් අහන්න තියෙනවා. දැන් වාගේ බ්‍රෑන්ඩ් එක බිල් කරනකොට වා ලංකාවෙත් ඉන්න කට්ටියත් එක වැඩ කරනවද? ඒ කියන්නේ වාගේ එම්ප්ලොයිස්ලා ඉන්නවද ලංකාවෙත්? ඔව් majority ශ්‍රී ලංකන් employees. ඇත්තටම ඒක මාරම approach එක. වදිනවා මෙහි ඕස්ට්‍රේලියන් කම්පනිස් වලින් සල්ලි අරගෙන ලංකාවට විදේශ විනිමයත් යවනවා. ඉතින් ඒක මාරම දෙයක්. ඉතින් එහෙම දෙයක් කරන එක ගැන මොකද්ද වාටත් තියෙන මාර නිකන් එහෙම ප්‍රවුඩ් ෆීලිං එකක් තියෙනවද? ඇත්තටම මේ තියෙන ප්‍රශ්නේ කැලණි පාර වලින් පොල්ලෙල්ලා ගියා වගේ ෆීලිං එකක් ඇති. ඒ වුණාට නෑ ඇත්තටම කියනවා nothing right. ඇත්තටම කියනවා නම් ඒකම ලාභයි. මචං එඩිටර් අහගෙන ඉන්නේ ඒකම දන්නවා ඉතින්. අපි ඔක්කොම එකම එඩිටර් වලින් නෑ ඒක ඇත්තනේ. එකම නෑ ඒක මචං මාර වටනවා. ඒ කියන්නේ දැන් උඹලා දන්නවා ඒ අප්‍රෝච් එක. ඒ කියන්නේ දැන් අපි කතා වුණා අපි එඩිටර් කෙනෙක් ලංකාවේ හයර් කරමු කියලා. අපේ මොකද පොඩ්කාස්ට් එක මචං අපේ මාරම බිසි අපේ ලයිෆ් ස්ටයිල් එකත් එක්ක අපිට එඩිට් කරගන්න හරි අමාරුයි. ඊට පස්සේ අපිට තේරුණා එඩිට් එක හරි නෑ, එක්ක තම්බ්නේල් එක හරි නෑ, එක්ක එඩිට් එක සතියක් පරක්කුයි සති දෙකක් පරක්කුයි. ඒ කාලේ තමයි ඔය චලීලා අපි හම්බෙලා මේ අපි ආශ්‍රය කරන්න පටන් ගත්තම කාලේ ඔය චලි අපි කතා කරා ඔය අවුට්සෝසින් කරන ඒවා. එයාගේ වීඩියෝස් එඩිට් කරන්න යාර ටීම් එකක් ඉන්නවා. ඊට පස්සේ තමයි මම හිතන්නේ අපිත් අප්‍රෝච් එක අරගෙන මේ එහෙම ලංකාවෙන් ටැලන්ට් එක හොයාගත්තේ. මම හිතන්නේ මචං ඒකේ පැති දෙකක් තියෙනවා. එකක් ඒක අපිට ඔව් ඇත්ත ලාභයක් තියෙනවා කියන්න පුළුවන් මේ බට් ඊට වඩා මචං ඔබ හිතන් ඔය විදිහටම අපිට පුළුවන් ෆිලිපින් වලට දෙන්න, වියට්නාම් වලට දෙන්න, සවුත් ඇෆ්‍රිකා හරි මොකක් හරි රටකට දෙන්න. ඒ වුණාට ඊට වඩා එතන පොඩි පොඩි නෙමෙයි ලොකු අභිමානයක් තියෙනවා අපේ රටේම මේ යං ටැලන්ටඩ් ක්‍රියේටර්ස්ලට chance එක දෙන්න පුළුවන්. දැන් මේ අපි අලුත් පොඩ්කාස්ට් එක පටන් ගත්ත බ්‍රවුන් ගර්ල්ස් මේ ඔයගොල්ලෝ මේ දවස්වල අහන ඇති. ඒකේ ලෝගෝ එක ඒකේ ඊට පස්සේ ඔය ක්‍රියේටිව් සයිඩ් එකේ ගොඩක් දේවල් අපේ කමියුනිටි එකේම ඉන්න ක්‍රියේටර්ස්ලාගෙන් තමයි අපි කරන්නේ. මොකද එකක් ඒක ඒගොල්ලන්ටත් හොඳයි. අනිත් එක එහෙම කෙනෙක්ගෙන් මචං ආර්ට් වර්ක් එකක් හරි මොකක්ම හරි කරගත්තම අපිටත් ඒක මාරම සතුටුයි. මොකද අපේ කමියුනිටි එකේ කෙනෙක්ට මෙච්චර හොඳ ටැලන්ට් එකක් තියෙනවා කියලා දැක්කම ඒ දේ ගොඩක් definitely ලංකාවේ අතරම මම ලාභයක that's just one side of things. ලංකාවේ
for some reason අපි creative මාර අනිවාර්යයෙන්. ඒ කියන්නේ මම හිතන්නේ ඒක something to do with our culture or like අපි හුඟක් අපි expose වෙනවනේ එක colours වලට patterns වලට අපි පොඩි කාලේ ඉඳලා බුද්ධ ආගමේ තියෙනවා හුඟක් බුද්ධ ආගම ක්‍රිස්තියානි ආගම අපේ ඔක්කොම ආගම් හුඟක් තියෙනවා ලංකාවේ අපි island එකක් අපේ beach එක තියෙනවා කඳු තියෙනවා අපි හුඟක් patterns වලට එක ඒෂන් නටබුන් අරම ඔක්කොටම අපි exposed right ඒකින්ද මම හිතන්නේ අපේ ඔය පෙරහැර තියෙනවා අපි හුඟක් ක්‍රියේටිව් කල්චරල් දේවල්ලට අපි එක්ස්පෝසින්ද වෙන්න ඇති කියලා මම හිතනවා මම දන්න ඇත්තටම මාර ක්‍රියේටිව් ඉතින් හුඟක් එඩිටර්ස්ලා majority of the editors working with me ලංකාවෙන් තමයි මම හොයාගෙන ඉන්නේ හැබැයි managerial positions වලට මම ගන්නේ ෆිලිපීන්ස් වලින් තමයි කට්ටිය ඇවිල්ලා ඉන්නේ මොකද managerial positions වල for some reason ලංකාවේ අය they are not very time bound ඒගොල්ලෝ reliable නැහැ ඒගොල්ලන්ට ඇත්තටම තේරෙන්නේ නැහැ මොකක් හරි task එකක් කියන්නේ මම කියන්නේ I'm just very biased when I say this because I've met like I've interviewed like 10 people and I'm saying this very biased we but have the same experience too they don't take that seriously මොකක් හරි මේක you have to meet this target කියන එක ඒගොල්ලන්ට ඒක target එක මිස්සුනාට අවුලක් නැහැ වගේ mentality එකකින් තමයි ඉන්නේ හැබැයි ෆිලිපීන්ස් ලංකාවේ පොඩ්ඩක් laid back පොඩ්ඩක් relaxed because they are creative right they are probably because their brain is developed in that way but Philippines වල ඒගොල්ලෝ හුඟක් they are very hard working I think it's there are some kind of cultural thing even දැන් මෙහෙ කට්ටිය මම නම් හිතන්නේ Australian කට්ටිය they can think very in large scale but I don't know in work terms they don't really work that hard what do you think they don't know yeah same here you know like වැඩ කරන්නේ අපි තමයි ඒගොල්ලෝ slack එකක් කරගෙන යන්නේ ඊට පස්සේ ඉක්මනට ප්‍රොමෝෂන් දෙනවා මේ ටිකක් කරපුවා මේ ටිකක් පහ වෙනකම් බලන් ඉන්නේ oh my god I got 2 days off let's go කියලා මම අපි කතා වෙනවා මේ ෆ්‍රයිඩේ හවස 2න් පස්සේ සවුත් ඕස්ට්‍රේලියාව වල බිස්නස් එකකින් තව බිස්නස් එකකට කෝල් එකක්වත් දෙන්නේ නැහැ මොකද හැමෝම බියර් එකතේ තියාගෙන chill එකේ ඉන්නේ ඒ වගේ work culture එකක් තමයි මේ දැන් මම සමහරවල් ඩේවිඩ් එක වැඩ කරන්න ගියාම මේ උදේ 10ට විතර this is have beer කියලා බියර් එකක් කොහොමද කරනවා දැන් මම මේ වැඩ කරන්න ගිහලා ඩේවි like right හැබැයි ඔයා දකින්නවල චාලි මෙහෙම දෙයක් දැන් මට තේරෙනවා නිව්සීලන්ඩ් වල අයත් ඔහොමමයි work ethic කියන එක නැහැ වැඩිය අපි වගේ hard work ඉනුත් නැහැ create උත් නැහැ හැබැයි මට තේරෙනවා උන්ගේ ටිකක් තියෙනවා අර work කරද්දී ඔය management ගතියක් නෙමෙයි මං කියන්නේ ethics follow කරනවා ethics are very nice ඒ වගේම නිකන් අර නීති රීති follow කරන දැන් අපි හිතමු systematic මම අපි තුන් දෙනා එකතු වෙලා business එකක් හදාගත්තා කියලා ඔන්න අපි ඉන්නවා ලංකාවේ උන් ටික creative side එක පිලිපීනේ උන් ටික management side එක උන් ඇවිල්ලා එකපාරට health and safety ගැන කියයි අරක ගැන කියන්නේ කොහෙද අපේ fire මේක තියෙනවනේ මෙතන කියයි diversity and inclusion I think I think that's very important also නේ දැන් මම අපි හිතන්නේවත් නැති sides දැන් මම goose එක අර chat එක දැම්මට පස්සේ the next chat that I had was with Gabby goose ගේ partner she's the one who's doing all the cultural side of things එයා තමයි ඔක්කොම team unity එක ගැන හිතන්නේ මොනවද mission එක vision එක team company එකේ they have over 99 employees and the entire team is remote ඒ වගේ company එකක් I think they made about 30 or 40 million last year ඒ වගේ large company එකක් with a complete remote 99 people ඒ වගේ එකක් manage කරන්න you have to have that strong culture you have to take care of your people you have to make sure that they are happy right ඉතින් මම හිතන්නේ ඒක මාර important ඒක that's something that's lacking in countries like in Sri Lanka because third world countries we are in our let's just get this done mentality එකේ ඉන්නේ මොකද අපේ economy එක පොඩ්ඩක් fucked හැබැයි in these countries they have achieved economy එක හොඳයි so they want to take care of the people and make sure that they are happy in what they are doing health and safety මට හිතෙනවා ඩයිවර්ස් වෙන එක තව කියන්නේ ඒක එන අයිඩියාසුත් වෙනස් වෙනවා අපිට මං හිතන්නේ දැන් ඔයතෙන්ද චාලි කිව්වා එයාට 15 clientsලා මේ අවුරුද්ද achieve කරගන්න ඕනේ කියලා. ඒවා 15 clients ලා ගියාම ඔයාලා තව කට්ටිය hire කරන්න වෙනවා. ඒක ලංකාවෙම කට්ටිය hire කරයිද කියන එක sure නෑ. ඔයාට වැඩේ වෙන මොන ජාතිකයෙක්
හය කරන්න ඒ අපි මේ වගේ රටකට ආවට පස්සේ අපිට මේ මෙන්ටැලිටි තියෙනවා ලංකාවේ උන්ටියක් මට කරගෙන මේ ගේම ගහනවා කියන එක නෙමෙයි අපි අපේ ගෝල් ඇචීව් කරගන්න අපිට සමහරට වෙන ජාතික කෙනෙක් හය කරන්න වෙනවා ඉතින් ඒක තමයි මට හිතෙන්නේ that's it I can give you a really good example for this right මම මේ ළඟදී job ad එකක් run කරා මම සාමාන්‍යයෙන් මම කරන්නේ LinkedIn එකේ එක දිගටම I'm running a job ad for video editors so I can hire people on a role right at least you can get CVs yeah exactly I have like 50 editors just standing by and I'm sending them tutorials on how to edit and stuff like that මේ එතන මට ආවා editors දෙන්නෙක් one editor is really good with his communications and his portfolio is crisp really good editor අනිත් editor is an Indian guy he has a typical Indian name උගේ ගමේ මාකරි ෆොටෝ එකක් අරගෙන මෙහෙම ෆොටෝ එකක් අරගෙන උගේ portfolio එකත් පට්ටම චාටර් උට ඉංග්‍රීසි කතා කරගන්නත් බෑ ඌ හින්දියෙනුත් ගහන සමහරවට ඊට පස්සේ I gave them both a test task right this guy the guy that I thought would do the worst he did the best from all the people that I interviewed yeah he took the time and because arayata a opportunity he really valued that opportunity because probably nobody gave him that opportunity right and he did the best now he's one of our top editors and he's one of my cheapest editors as well but like I want to like eventually promote him and get him up to his standards but he's very happy with what he's getting paid and I'm happy to pay him that much right so ඒ වගේ I think our diversity is giving a chance to the people right like because we have all of these walls around us අපි සමහරවිට හිතනවා මට වඩා වෙනස් එකෙක් නම් must not care about what I care about right but that's a biased decision මේ ප්‍රශ්න මම චලීගෙන් මම හිතන්නේ මේ හම්බෙන හැමදාම අහනවා ඒ වුණාට මම අපේ පොඩ්කාස්ට් එකෙන් අහන අය වෙනුවෙන් අහන්නම් දැන් මචං මේ හරි දැන් ඔයා අපි දන්නවා ඔයා 95 වැඩ කරා ඊට පස්සේ ඩේවිගේ යටතේ වැඩ කරා ඊට පස්සේ ගූස්ගේ යටතේ වැඩ කරා ඒ කියන්නේ කේකෝවා කම්පනීස් වල වැඩ කරන අතර වාගේ බිස්නස් රන් කරනවා සයිඩ් එකේ රන් කරනවා ඒ කියන්නේ දැන් මම නිරා ඉන්න පොසිෂන් එකේ ඔයා සෑහෙන කාලයක් හිටියා ඒ කියන්නේ 9 to 5 එකත් කරනවා ඔයාගේ දෙත් පහෙන් පස්සේ කරනවා වීකෙන්ඩ් එකේ හිම බිල්ඩ් කරනවා හැබැයි දැන් මේ ගිය අවුරුද්දේ අගභාගයේ ඔයා ඩිසිෂන් එකක් ගන්නවා රයිට් මට දැන් ඇති මේ 9 to 5 කෙරුවාව දැන් ඇති මම ෆුල් ඕන් යනවා මගේ එකට ෆුල් ඕන් chance එක දෙනවා දැන් ඔය තැනට ගොඩක් ඔය දැන් කලින් කිව්වා අපි ඉන්න තැන ගොඩක් කට්ටිය ඉන්නවා වෙන්න පුළුවන් මේ වෙද්දී entrepreneurs ලා හරි creators ලා හරි කවුරුම හෝ වේවා හැබැයි ඊළඟ ස්ටෙප් එක ගන්න හිතනවා ගොඩක් දේවල් හිතනවා රයිට් දැන් මට හොඳ ස්ටෙඩි ඉන්කම් එකක් එනවා දැන් මම මේක ගත්තොත් ඊළඟ මම දැන් මේ ඩිසිෂන් එක ගත්තොත් මගේ ඉන්කම් එක නැති වෙනවා හැබැයි මට මෙච්චර ගාණක් මම සේව් කරගෙන තියෙනවා ඒ ගාණෙන් මට මෙච්චර ප්‍රමාණයක් සර්වයිව් වෙන්න පුළුවන් මට ක්ලයන්ට්ස්ලා මෙච්චර ප්‍රමාණයක් ඉන්නවා රයිට් ඕකේ මට මේම ගේම ගහගෙන යන්න පුළුවන් හැබැයි ක්ලයන්ට්ස්ලා ඔක්කොම නැති වුණොත් මොකද කරන්නේ හැබැයි ක්ලයන්ට්ස්ලා තව ආවේ නැති වුණොත් මොකද කරන්නේ හැබැයි මම කරගෙන හිටපු ජොබ් එකටත් වඩා අඩුපාඩියක් මට අන්තිමට හම්බෙලා like what if I lose it all කියන ඔය ප්‍රශ්නේ ඔය fear අපි fear එක කියලා කියමු ඔය fear එක ඔය බය බීතිකාව ඔය බීතිකාවේ ඉන්න entrepreneursලා creatorsලා ගොඩක් ඇති ඔයා ඒ ඩිසිෂන් එක ගත්ත විදිහ සහ එහෙම ඉන්න කෙනෙක්ට අපිට මොකක් හරිම පණිවිඩයක් දෙන්න පුළුවන් නම් as a person who were in those shoes මොනවද අර කියන්න පුළුවන් yeah I think මම ඔක answer කරන්නම් very sequentially right first of all මම කරන්නේ video editing right that's my skill it's not a special skill it's a creative skill but it's not like being a doctor or being a lawyer or engineer or whatever right when ඒ වගේ ජොබ් එකක් කරනකොට ජොබ් එක නැති වෙන්න තියෙන සම්භාවිතාව සෑහෙන වැඩි so that was very ඒක හින්දා මට it was very easy for me to do my own thing that's one right mama like when I answer your first question මේ කවුද අපේ නවාන්ගේ මේ first question එක answer කරනකොට I said I always want to do my own thing right but Australia ආවට පස්සේ I did that wedding videography but I got an opportunity to work at RMIT one of the things that I didn't have is මට තිබුණ නැහැ
බිස්නස් මයින් සෙට් එක මොනවගේ දේවල්ද මම කරන්න ඕනේ මගේ රිචුවල්ස් මොනවද මම නැගිටින්න ඕනේ කියටද මම කොහොමද ට්‍රැක් කරන්නේ මගේ බිස්නස් ග්‍රෝත් එක ඒ වගේ මොකක්වත් මට සෙන්ස් එකක් තිබුණේ නැහැ මොකද මම ලංකාවේ බිස්නස් එකක් කරලා මම මගේ යාළුවොත් එක්ක ගංජා ගහ බිස්නස් එක කරලා තමයි මගේ එක්ස්පීරියන්ස් එක තිබුණේ කිසිම ඩිසිප්ලින් එකක් තිබුණේ නැහැ මට බිස්නස් එකක් ග්‍රෝ කරන්න it was just at one place right ඉතින් RMI ටික වැඩ කර ඉඳලා I just before COVID I got a promotion for a really good salary මම media producer කෙනෙක් හැටියට RMI ටික join වෙන casual ඉඳලා permanent role එකට join වෙන්න යනකොට තමයි COVID වුණේ ඒ COVID උනාට පස්සේ I went to Sri Lanka and I came back මම isolation එකේ ඉන්න අතරතුර මගේ කියන්නේ I had my contract ready to start my job මම ඒකින්ද තමයි ඕස්ට්‍රේලියාවට ආයිත් ආවෙත් ලංකාව ඉඳලා මගේ මැනේජර් කෝල් එකක් දීලා කිව්වා sorry we have to lay you off කියලා. ඒ වෙලාවේ ලංකාවේ ඉඳලා මෙහෙට ජොබ් එක පටන් ගන්න ඇවිල්ලා අර හොටෙල් එකේ අයිසොලේෂන් එකේ ඉන්න අතර කෝල් එක ඇවිල්ලා කිව්වා අපිට ඔය එපා කියලා. ඔව්. අම්මට අවුඩු මචං. yeah ඉතින් it was කියන්නේ මට ඇත්තටම ඒ වෙලාවේ ඇඬුණා කියන්නේ මට ඉන්වොලන්ටරි මට ඇඬුණා මොකද මගේ බෑන්ක් එකේ බෑන්ක් account එකේ තිබුණේ $1200ක් විතර වගේ පොඩි ගාණක් මම අයිසොලේෂන් ඉන්න හොටෙල් එකට Airbnb එකට ගෙවුවා $3000ක් විතර එයා ටිකට් එකට $3500ක් ගෙවුවා one way to come back because that was the last flight ඒකත් මගේ යාළුවෙක්ගේ අම්ම කෙනෙක්ට ශ්‍රී ලංකන් එයර්ලයින්ස් ඩයිරෙක්ටර් කෙනෙක්ගේ සීට් එකක් අරගෙන තමයි ආවේ ඔස්ට්‍රේලියන් එවුනුත් ඉන්නවා පොලිම ඇදලා මම උමත් පව කරගෙන ගිහලා බ්ලයින්ඩ් එක නැගලා ජොබ් එකට යන්න ජොබ් එකට යන්න කියලා RMIT ජොබ් එක ඒ අයිසොලේෂන් එකේ දවස් 3 වෙනි දවසේ වගේ තමයි මගේ මැනේජර් I love that manager again mama she loved me and I loved her and we were a team you know we had so many plans like we are going to do this and that and she called and I think she was about to cry as well and she was like oh I'm so sorry like I've given the instructions to lay you off because RMI එක කෙලවෙන්න යන්නේ students නැහැ so we have to lay off any jobs that we have given we have to lay you off and then she was like if you are struggling with money I can send you some money I said no that's fine I don't need money ඊට පස්සේ මම කොහමරි ඒ මම අම්මලට තාත්තලටත් මම කිව්වේ නැහැ මොකද ඒගොල්ලන්ට මම කොහොමද කියන්නේ මම දැන් මේ මෙච්චර කාල ඉගෙනගෙන මේ ඔක්කොම කරලා මට දැන් මේ ජොබ් එක හම්බ වෙන මගේ PR ඔක්කොම ඒක මම තමයි ඩිපෙන්ඩ් උනේ right and then එතනින් එදා ඒ කාලේ තමයි ඒ පැනපු චේන් එකට තමයි මම පිස්සු කන්න පටන් ගත්තේ. ඒ කියන්නේ මට ඇත්තටම මාර චේන් එකක් පැන්නේ. ඒ කියන්නේ මම හිතුවා ඇයි මම මෙච්චර මම පුදුම එෆර්ට් එකක් දැම්මේ මේක කරගන්න මම ජොබ් එක ගන්න. Why don't I just do what I want to do? You know, mama ඇත්තටම I've never taken I always took the chance but I never was disciplined in what I wanted to do. Mama I didn't take that as serious. කියන එක තමයි මම එදා හිතුවේ. So Visukanna started because I wanted to come up with my own creative angle but that paved my way to get this opportunity with Devi but Devi මට personal brand එක build කරන්න කියලා මට job එක offer කරනකොට he told me very specific criteria was you're not going to be doing a typical employee job ඔයා කරන්නේ මගේ personal brand එක build කරන එක you are just going to be a guy who's going to be building my personal brand yeah I'm paying you monthly but you are not an employee I'm not part of the company right I had my own creative freedom everything to do on my own yeah so that's how I came to South Australia and started building it and then Dave again I had a calling okay then now that Dave is going on his own and it's now all automated he's doing really well ඊට පස්සේ තමයි මම Goose එක I started building his personal brand because he reached out to me right and then once I had this I started saving up and I applied for my PR through video editing and I got that all that sorted and I thought okay cool like I have enough money saved most importantly I had the discipline and the business mindset yeah කලින් තිබ්බේ නැති ඔක්කොම structure එක I learned now okay this is how these guys work කියන එක දැන් now I have acquired and I have the discipline now
එතනින් තමයි මම පටන් ගත්තේ. It wasn't even the money. Like money, I had money saved, but money saved to like survive for another 6 months. And like 6 months is not a long time for a business to succeed. But when I started, I had very clear structure set up. Like when I onboard clients, I'm going to sign them up for 3 months or 6 months. So I'm safe with that client for another 6 months. And this is how I'm going to track my growth. And this is how I'm going to progress my growth, right? And I thought even if I lose that, I would have the same chance of losing it even if I was doing a 9-to-5 job. So that's where I drew that distinction. And yeah, ඒකින්ද මම ඇත්තටම බයක් ඇත්තම නැහැ. ඉතින් මම ඒකයි when you asked me, I just did it. Like I didn't have any issue with that. Everything මේ ඔයාට හැමදේම කැරකිලා ඔයාගේ තැනට ගෙන්න. ඒක නිසා ඒකත් ඔයාට නිකන් පොඩි වාසනාවකට වගේ උන දේවල් කියලා මට අනිවාර්යයි. මම ඇත්තටම හුඟක් විශ්වාස කරනවා. මම ඉස්සර නම් විශ්වාස කරන්නේ නැහැ. I think like universe has its own way of crafting things up for you, right? I think also you believe in yourself too. Yeah. No, I'm going to do this. ඔයා හිතන්නකෝ ඔයා එදා හිතුණා කියලා දැන් ජොබ් එකක් නැහැ අරකට නැහැ ඔයාගේ මේ පිස්සු කන්න පටන් ගත්තෙත් නැහැ. මම දැන් වීඩියෝ එඩිටින් සීන් එකේ නැහැ. මම ගිහිල්ලා මේ කොහේ හරි ෂෙෆ් කෙනෙක් වෙනවා නැත්තම් මං ගිහිල්ලා වෙන මොකක් හරි PR එක ගන්න කියලා done. I didn't have that choice at all. The only other choice was I'm gonna just fucking end my life. That was it. Like I'm never gonna be somebody not me, you know. So ඒක මම හිතන්නේ ගොඩක් වටිනවා. ඒ කියන්නේ තමන්ට තමන්ගේ ඩෙන්ටිටි එකක් හදාගන්න එක මම හිතන්නේ ලංකාවේ අපිට පොඩි කාලෙම නැති වෙන දෙයක් තමයි තමන්ට තමන්ගේම ඩෙන්ටිටි එකක් හදාගන්නවා කියන එක. මොකද අපි පොඩි කාලේ ඉස්කෝලේ යනකොට මොන්ටිසෝරි යන කාලේ දැම්ම අපිට තියෙන්නේ බැජ් 4යි. ඩොක්ටර්, ලෝයර්, ඉන්ජිනියර්, පයිලට් නේද? ඔය 4-5 තමයි තියෙන්නේ. ඔය පහෙන් වැරදි එකක් නිකන් මම YouTube කෙනෙක් කරනවා හරි මොකක් හරි මෙහෙම වෙන්න කියනවා නෙමෙයි. උදාහරණයක් විදිහට කවුරු ක්‍රියේටිව් සයිඩ් එකේ දෙයක් කිව්වොත් පිස්සුද වගේ අහන graphic designing graphic designing side එක video editing ගුවා පිස්සුද කියලා අහන මට එච්චර තමයි මම ලංකාවෙද්දී pretty much මගේ තාත්තා මම මගේ කාමරේ දොර ලොක් කරලා යතුරු විසික් කරලා තියෙනවා. මගේ කම්පියුටරේ පොළවේ ගහලා තියෙනවා because I was editing videos. මට අම්මා කියන්නේ තාත්තගේ approach was that අම්මා ඇවිල්ලා කියනවා අනේ පුතේ අපේ ගමෙත් හිටිය ඔය වීඩියෝ කරන එක ඌට වැලේ වැල් නැහැ. ඉස්සරහ ලොකු කැමරා අරගෙන මෙහෙම නෙන්නේ අර මේවල් අරගෙන මෙඩිමින්. ඒ කියන්නේ මුකුත්ම කරගන්න බැරුව ගිහිල්ලා වීඩියෝ කැමරාවක් අතර ගන්න කෙනා වෙනයි. because of pure passion වීඩියෝ කැමරාවක් අතර ගන්න කෙනා වෙනයි. අර ඒ වගේ දොස්තරලත් එහෙම තමයි. සමාජයෙන් කියන හින්දා දොස්තරනලා අතර අරගෙන දොස්තරල වෙන අය වෙනයි. ඇත්තටම මිනිසුන්ට දව් කරන්න ඕනේ කියන සහ ඒ ශේස්ත්‍රයට තියෙන ආසාව වෙනුවෙන් දොස්තරනලා අතර ගන්න අය වෙනයි. ඒක ඩොක්ටර් කෙනෙක් ගාවට ගියාම අපිට තේරුම් ගන්න පුළුවන්. ඒ දොස්තරත් එක්ක කතා බහ කරද්දී එහෙම ඉස්සරහට යද්දී. මටත් හිතුනේ දැන් අර අපේ වුණත් වීඩියෝ එඩිට් කරන මල්ලිලා අපිට සපෝට් කරන කට්ටිය ඒගොල්ලෝ සාධාරණ ගාණක් අපෙන් ගන්නවා. අපිත් ඒගොල්ලෝ සාධාරණ ගාණක් ගෙවනවා. ඉතින් අපි විතරක් නෙමෙයි තවත් ක්ලයන්ට්ස්ලා ඉන්නවා. ඉතින් ඒ කියන්නේ සාමාන්‍යයෙන් ලංකාවේ 95 ජොබ් එකක් කරන මිනිස්සුන්ට වැඩිය මේ කාමරය ඇතුලේ ඒ තමන්ගේ පොඩි බිස්නස් එක බිල්ඩ් කරන මේ මල්ලිලා ඒ කියන්නේ හොඳ ආදායමක් මේ අපි දන්නේ තුනාට ඒගොල්ලෝ මේ උපයනවා. ඉතින් ඒක මාරම වෙනමම සයිඩ් එකක්. ඉතින් අර හැමෝම ටිපිකල් ටිපිකල් ජොබ්ස් නෙමේ අර out of the box හිතුවොත් තියෙනවා. මම ළඟදි කතාවක් ඇහුවා. එක්කෙනෙක් අහනවා වැඩරෙද්දි රතු පාට කාර් කීයක් දැක්කද කියලා අහනවා. ඉතින් අරු කියනවා මට එහෙම මතක නැහැ කියලා. ඊට පස්සේ කියනවා හෙට එද්දි දකින්න හැම රතු පාට කාර් එකකට මම ඩොලර් 100ක් දෙනවා. එතකොට අපි ඊළඟ දවසේ ඩ්‍රයිව් කරනකොට අපි රතු පාට කාර් ගණන් කරන් තමයි යන්නේ. ඒ වගේ තමයි opportunities අපේ වටේ හැම වෙලෙම තියෙනවා. අපි දකින්නේ නැහැ. ඉතින් අර අපි බැලුවොත් අපිට හොයාගන්න පුළුවන් opportunities කොච්චර තියෙනවද කියලා. Definitely. I saw that red car theory recently. That's pretty cool. Red car theory. Yeah, very good. ඒක මනත් හිතුණා කොහොම නේද ඇත්තටම. මම එදා ඉඳන් හැමදාම රතු පාට කාර් ගණන් කර යනවා. යකෝ රතු පාට කාර් වල යන්න එපා. මම හිතන්නේ දැන් මේ චාරිට යන්නත් වෙලා වෙයිත් ඇති. මම මසාජ් එක බුක් කළා. මගේ වයිෆ් ඇවිල්ලා shall I get ready for the massage?
අපි ආය දවසක සෙට්ටමු ගොඩාත් දෙවල් දින කතා කරන්න Yeah, that's why I said like මේක කතා කරලා නිම කරන්න පුළුවන් topic කියන්නේ but I hope like I was able to like share something අනිවාර්යයෙන් for your podcast. really good අනික අපි අද කතා කරේ චලිගේ මම හිතන්නේ එක බිස්නස් මොඩල් එකක් ගැන විතරයි දැන් චලි මල්ටිපල් බිස්නස් කරනවා e-commerce කරනවා අරකද මේකද ගොඩක් දේවල් කරනවා එයා සමහර විට තව අවුරුදු 3-4 කින් මෙන්ටරින් කරන්නත් පටන් ගනි මට හිතෙනවා මේ යන විදිහට මේ අපි එතකොට ඒ කාලේට ඒ දේවල් ගැනත් අපිට කතා කරන්න පුළුවන් අනිවාර්යෙන් හොඳම වෙනම සයිඩ් එකක් අපි දැක්කම යාගේ අදනේ ඒ කියන්නේ දැන් මේ පොඩ්කාස්ට් එක මෙයාගේ පිස්සු ගන්න channel එකේ අර මෙයාගේ පිස්සු වැඩ බලන වුණොත් බලයි තර බලයි අම්මට මූ මාලා ඩයල් යන්නේ කියලා දැන් ගිහලා අනිත් channel එකත් බලන්න මට ඉතින් සමහරලාට මැසේජස් එනවා කට්ටේකින් මේ අර ආතල් දවස දැන් දාන්නේ මට එපා කරන්නේ මොනවාද මම ඉතින් කියනවා අනේ sorry bro මම පොඩ්ඩක් වෙන level එකකට දැන් ගිහිල්ලා තියෙන්නේ කියලා ඉතින් සමහර අය බලනවාද මේක hina යන කෑල්ල කොහෙද කියලා අහනවා No, I might like actually, you know, like I might do pissu karna again, you know, because that's my that's great. That's I love to do that. That's my my creativity. That's my escape actually. Yeah. මේකට මෙයාගේ vlogs වගේ බැලුවොත් ඒකෙත් ඒවත් පොඩි හියුම් එක පොඩ්ඩක් තියෙනවා. අර ඔව් ඒක අතාරින්න හියුම් එක එහෙම තියෙනවා. අර සමහරට මෙයාගේ මූණේ අර තියෙනවනේ අපි නිකන් අර පිස්සු කරන්න කියන නිකන් අර පුරුදු මූණේ ඒවා දැක්කම නිකන් අර ඇක්ෂන් එකේ ආපුවම දන්නවා මෙතනින් තමයි අවිල්ලා තියෙන්නේ. මට මේකෙත් හෙන අමාරුවෙන් කුණුවරපයක් කියන්න නැතුව ඒ සර්වයිව් මට සිංහලෙන් කතා කරනකොට කුණුවරපයක් කියන්න ඕනේ අර ඒ කියන්නේ අර අපි අද කතා කරේ වාගේ වටේ ඉන්න crowd එක දැන් අපේ වටේ ඉන්න community එකට හරියන්න තමයි ඔයා ද cross කරේ. So thank you දැන් මගෙත් ගොඩාක් ප්‍රශ්න තිබුණා අහන්න. දැන් මගේ වටේ සමහර මල්ලිලා නංගිලා දැන් හිතන්නකෝ මේ ෂෙෆ් කෙනෙක් දැන් එයා දිගටම ෂෙෆින් කරලා මගෙන් ඇවිල්ලා අහනවා අයියේ මම බිස්නස් එක පටන් ගන්නේ කොහොමද මට තවුනේ බිස්නස් එකක් පටන් ගන්න මට දැන් ඔයාගෙන් අහන්න තියෙනවා ඊළඟ පොඩ්කාස්ට් එකේ අපි කතා කරමු කොහොමද ෂෙෆ් එයාගේ පර්සනල් මේක බිල්ඩ් කරලා කොහොමද එයාගේම තැනක් පටන් ගන්නෙ එක්ක රෙස්ටුරන්ට් එකක්ද ගන්නෙ මගේ අයිඩියා එක මම ඒගොල්ලන්ට කියන්නේ මල්ටි රෙස්ටුරන්ට් එකකට දැම්මද තියන්න එපා එක්ක ෆුඩ් ට්‍රක් එකක් ගන්න එක්ක පොඩි දෙයක් දාගන්න අර ඒ වගේ අපි කතා කරමු ඉස්සරහට personal build කරලා කොහොමද යන්නේ කියලා. Yeah, we can talk about how to test minimum viable product, you know, like that. We can start with that. මේ මෙහෙම ගිහිල්ලා මේ චලි මං හිතන්නේ චලිත් පොඩ්කාස්ට් එකක් පටන් ගත්තොත් හොඳයි. අපේ මේ community එකකට හොඳ කියන්නේ මම හිතන්නේ දැන් එයාගේ community පටන් ගන්න ඕනේ. ඒ කියන්නේ මේ දේවල් කතා වෙන්න ඕනේ. අනිවාර්යෙන් මම ඊළඟ ජෙනරේෂන් එකට පොඩ්කාස්ට් approach එක නැතුව මම අර mentors ටත් එක්ක කතා කරන එක I started that. Yeah. දැන් මම ඊළඟ එක ගැබිත් එක්ක දානවා that's Goose's partner. ඊට පස්සේ මම මේ Wednesday David එක්ක එකක් කරනවා session එකක්. ඊට පස්සේ I booked Simon Beard එකත් එකක් book කරලා තියෙන්නේ. So I think that's going to be very, very beneficial. Because අපේ ලංකාවේ හුඟක් entrepreneurs ඉන්නවා. Even all three of you are entrepreneurs, which is pretty fucking crazy, right? Like how amazing would it be for us to all like drive down Monaco or something in our Ferraris, right? Like, that's the dream, bro. That's the dream. Exactly. 9/11 එකක් ගත්ත දවසට තමයි ඇස්ලික පිය වෙන්නේ. Let's Okay, let's do that. අපි එහෙනම් මම පොඩ්ඩක් අහන්න කැමතියි මේ යන්න කලින් ඇයි ඔයා ዋහනයක් ගන්න නැත්තේ ඔයාලා කිව්වා ඉස්සෙල්ලා ዋහනයක් නැහැ කියලා. ඇයි ආස නැද්ද? නෑ මට මේ අවශ්‍යතාවය නේ. ඔව් මම කියන්නේ අත්‍තරම අපි දැන් මේ ඉන්නේ ග්ලෙනල් කියලා ඒරියා එක. ඔව් බීච් එක ගාව. ඉතින් අපිට මේ ඔක්කොම අපි කියන්නේ අපි දෙන්නටම ඇත්තටම කොහෙවත් යන්න නැහැ because we are working from home. ඊට පස්සේ calls මෙතන ළඟ bullies ළඟ and we like to go to cafes and work. මේ වටේ තියෙනවා cafes 20ක් විතර. අපි we just walk to the cafes and we like to walk to the gym. අපි ඉතින් හිතුවා අපිට ඇත්තටම දැන් මේ කාර් එකක් ගන්නවා කියන එක මාර time investment එකක්. You have to choose what the car is and I just didn't think like extra වියදම ඔයා registration ගෙවන්න ඕනේ. පාවිච්චි කරන්න නැතුව එක insurance I mean like eventually we were like sometimes when it's raining when we go to the gym we think oh fuck like we need a car, right?
හුඟක් කලාවට we like majority of the time we didn't need one but like හැබැයි දැම් මේ පාටි එකක් එහෙම තිබ්බම බයනතුව චලිට බොන්න කරන්න Oh, පුළුවන්. බොන්න මොකද කරන්න drive පුළුවන්, කරන්න yeah. ඕනේ දෙන්නටම. but like ඒ eventually we would need one but Yeah, yeah, yeah. that's for now didn't have the need ඉතින් මේ මං හිතන්නේ අද අපි නේ සුපිරි පොඩ්කාස්ට් එපිසෝඩ් එකක් කරා මේ දැන් චලි කියන්න දැන් අපි හැමෝගෙම අපි කතා කරන හැමදාම ලයිෆ් එක කියන්නේ මේ ස්ටෝරි බුක් එකක්. ස්ටෝරි බුක් එකේ චලිගේ මේ අලුත් චැප්ටර් එක කොහොමද එයා බිල්ඩ් කරේ දැන් එයා ඉන්න තැනට එයා කොහොමද ආවේ සහ එයාගේ ඊළඟ චැප්ටර් එක මොන වගේ වෙයිද කියන kutuhalet එක්ක තමයි අපි අපේ පොඩ්කාස්ට් එක ඉවර කරන්නේ. හැබැයි මේක අර ඉවරයි මචං එන ආයිම්බෝ ගේන්න නැහැ සීන් එක නෙමෙයි. තව ඊළඟට චලීව අපි හම්බෙද්දි මොන වගේ තව කතා ගොඩක් මොන වගේ තව චැප්ටර්ස් ගොඩක් පව කරගෙන අවිලා තියෙද කියන දේත් හිතේ තියාගෙන තමයි අපි මේ පොඩ්කාස්ට් එක නිමාවට පත් කරන්නේ. ඉවර කරන්න කලින් මේ අපි හැමදාම එන ගෙස්ට්ලාගෙන් අහන ප්‍රශ්නයක් තියෙනවා මේ අපේ ට්‍රයිඇන්ගල් පොඩ්කාස්ට් එක ගැන honestly මොකද හිතෙන්නේ කියලා අපිට පොඩි වචන කීපයකින් කියන්න බලන්න. yeah ඇත්තටම කියනවා නම් පට්ට චාටර මට එපා වුණා like I'm a fan mama triangle podcast I haven't seen all the episodes but I have seen like a fair amount of episodes Thank you. And I really commend you guys for doing this and I think it's very important and මම හිතන්නේ ඔයගොල්ලෝ 119 කරන්නේ දැන් හුඟා podcast තියෙනවා and I think you guys are one of the original I've never seen like 3 people doing a podcast from 3 different countries. This is very unique and the fact that you guys are very curious with the guest as well, you ask really good questions and you have been continuing this for a really long time. I think that's very commendable and I wish you guys all the best. Thank you very much. Thanks. Thanks for coming. Huh? Oh, no worries. Yeah. I hope there was something in there. Yeah, අනිවාර්යෙන්. that was awesome. Awesome. අපේ මේ Thanks, guys. කමියුනිටි එකේ හැමෝටම හොඳ පොඩ්කාස්ට් එපිසෝඩ් එකක් වෙන්න ඇති කියලා අපි හිතනවා. අපි නම් පොඩ්කාස්ට් එක දැනට නිමාවට පත් කරනවා එපිසෝඩ් 119 එක මේ විදිහට. 119 baby. ඔව් 119යි තාම අපි කරේ. තව ගොඩක් යන්න තියෙනවා එපිසෝඩ්ස්. හැම සතියෙම ඔයගොල්ලන්ගේ ගෙදරට අපි ට්‍රයිඇන්ගල් පොඩ්කාස්ට් එක අරගෙන එනවා. එහෙනම් අදට එපිසෝඩ් එක නිමාවට පත් කරමු නේද boys? any last Yes, sir. words නිරා නවංග? Yeah. No, all good to go. ඕකේ එහෙනම් ඔස්ට්‍රේලියාවේ ඇඩ්ලයිඩ් නගරේ ඉඳලා මම නවීන් MJ දැන් වෙලාව හවස 4 පහ වෙලා විනාඩි 51යි. නවසීලන්තේ නිව්ප්ලමත් නගරේ ඉඳන් මම නවංග මගේ වෙලාව දැන් හවස 7:21යි. ඔයගලන්ට පේන්නේ තාමත් ඉර බහැලා නැහැ. මම නිර්මාල් කැනඩායි ටොරොන්ටෝ ඉඳන් දැන් වෙලාව පාන්දර 1:21යි. එතකොට ඔයා මම චලිත දැන් කීයද වෙලාව? time හතර for my 52. massage. එහෙනම් ගිල්ල. 4:51. Okay, see you. See you bye. Bye.